আসসালামু আলাইকুম ওয়া রাহমাতুল্লাহি ওয়া বারাকাতুহু। ইন্নাল হামদুলিল্লাহ নাহমাদুহু ওয়া نستাইনুহু ওয়া نستাগফিরুহু ওয়া নাউযু বিল্লাহি মিন শুরুরি আনফুসিনা ওয়া মিন সাইয়্যাতি আমালিনা মান ইয়াহদিহিল্লাহু ফালা মুদিল্লালা ওয়া মান ইউদ্লিল ফালা হাদিয়ালা ওয়া আশহাদু আল লা ইলাহা ইল্লাল্লাহু ওয়াহদাহু লা শারীকা লা ওয়া আশহাদু আন্না মুহাম্মাদান আবদুহু ওয়া রাসূলুহু আম্মা বা'দ। ಮುಳು ವಿಶ್ವತಲೇಮವ ಪರಿಪಾಲನೆಯ ಕರನ್ನಾವು ಸರ್ವ ಬಲಧಾರಿ ಸರ್ವ ಪವಿತ್ರ ಉತ್ತರೀತರ ಏಕಮ ದೇವಿಯಾನ್ವನ ವಿಶ್ವಾಧಿಪತಿ ಅಲ್ಲಾಹು ತಾಲಾಟ ಸಿಯಲು ಪ್ರಶಂಸಾ ಹಿಮಿವೇವ ರಹಮತುಲ್ಲಿಲ್ ಆಲಮೀನ್ ನಮ್ಮು ಮಿಹಿಪೀಠ ಸುರತುರ ಆಲೋಕೆಯೇ ಪ್ರತಿಮೂರ್ತಿಯವನ ಅಪನಭಿನಾಯಕ ಮೊಹಮ್ಮದ್ ನಬಿ ಸಲ್ಲಲ್ಲಾಹು ಅಲೈ ವಸಲ್ಲಂ ತುಮಾನಂಟ ಎತುಮಾನನ್ ಸಬಾಲಸಿನ್ ಅನುಗಮನೇಕರಣ ಸಿಯಲುಮ ಲೋಕವಾಸಿ ಮುಸ್ಲಿಂ ವರುಂಟ ಅಲ್ಲಾಗೆ ಕರುಣಾವಹ ದಯಾವ ಪಹಲವೇವ ಸಿಲಾನ್ ತೌಹೀದ್ ಜಮಾತ್ ಸಂವಿಧಾನೆಯ ಮಗಿನ್ ಅದ ದಿನ ಕೊಲಂಪುರೆ ಮಾಲಿಗಾವತ್ ಪೆದೆಸೆ ಸಂವಿಧಾನೆಯ ಕರತಿಬೆನ್ನಾವು ಮೇ ರಸ್ವಿ ಮೇ ಅರಮುನ ತವ ದಿನ ದೇಕಿನ್ ಸಮಸ್ತ ಶ್ರೀಲಂಕೆಯ ಜನತಾವ ಇತಾಮತ್ ಉಣುಸುಂ ಕಾರೀವ ಕೃತುಹಲಯಕಿನ್ ಸಮರೀಮಠ ಬಲಾಪುರತುವನ ಜಾತಿಕ ನಿಧಹಸ್ ದಿನಯ ವೆನುವೆನ್ ಏ ನಿಧಹಸ ಸದಹ ಶ್ರೀಲಂಕೆಯ ಮೌಬಿಮೇ ಸಮಸ್ತ ನಿಧಹಸ ವೆನುವೆನ್ ಮುಸ್ಲಿಂ ಜನತಾವಗೆ ದಾಯಕತ್ವ ಕೆಬಂದು ಆಕಾರಕ್ಕಿನ್ ಪ್ಯಾತುನಾದಯನ ಪ್ರಸ್ತುತೆಯ ಯಟತೆ ಒಬ ಸಿಯಲು ದೇನಾಟ ಅತಂ ಪುವತ್ ಪ್ರಕಾಶ ಕಿರೀಮೆ ಅರಮುನೇನ್ ಸಾಮಾನ್ಯನ್ ನಿಧಹಸ ಪಿಲಿಬಂದವ ಕಥಾಕರಣ ಕೊಟ ದಸ ಅತರಿನ್ಮ ಅಪಟ ಅಹೆನ್ನಟ ತಿಬೆನ ಕಾರಣಾವಕ್ತಮೈ ಮೇ ನಿಧಹಸ ವೆನುವೆನ್ ಸಿಂಗಲ ಬೌದ್ಧ ಜನತಾವ ಅತಿಶಯಿಮ ವಿಶಾಲ ಕೆಪವೀಮಕ್ ಸಿದು ಕರತಿಬಿನವಾಯ್ಕಿನ ಕಾರಣಾವ ಸತ್ಯ ವಸೇಮ ದನಟ ವಸರ ಎತ್ತ ಎಕಕಟ ಪೆರ ಮೇ ಮೌಬಿಮ ಲಬಪು ನಿಧಹಸ ವೆನುವೆನ್ ಈಟ ಸಿಯವಸ್ ತುಣ ಹತ್ತರಕಟ ಪೆರಸಿಟಮ ಶ್ರೀಲಂಕಾವ ತುಳ ಮಹಾಜಾತಿಯ ವಸೇನ್ ಸಿಂಗಲ ಬೌದ್ಧ ಜನತಾವ ಅತಿ ವಿಶಾಲ ಕಪಗಿರಿಮಕ್ ಸಿದು ಕರತಿಬಿನವ ನಮುತ್ ಈಟ ಸಮಗಾಮೀವ ಸುಲುತರೆಯ ಕ್ವಸೇನ್ ಜೀವತ್ತುಡು ಮುಸ್ಲಿಂ ಜನತಾವ ಮೇ ಮಾತೃಭೂಮಿಯ ವೆನುವೆನ್ ಮೇರಟೆ ಸ್ವಾಧೀನತ್ವ ವೆನುವೆನ್ ಮೇರಟೆ ಸ್ವೈರ್ಯ ಭಾವೆಯ ವೆನುವೆನ್ ಕೆತರಂ ದುರಟ ದಾಯಕತ್ವ ಲಬಾದೀತಿ ಬಿನವಾದ ಕೆತರಂ ದುರಟ ಪರಿತ್ಯಾಗ ಸಿದು ಕರತಿಬಿನವಾದ ಎನ್ನ ಕಾರಣ ಮಾಧ್ಯವಲ ಪುವತ್ಪತ್ವಲ ಸಮಾಜ ವೆಬ್ಬಡವಿವಲ ಕಿಸಿದು ಅಯುರಿಕಿನ್ ಪೆಸಸುಮಟ ಲಕ್ನೋವನ ಶೋಚನೀಯ ತತ್ವಯ ಮೇ ಕಾಲವಕವಾನು ತುಲ ದಕ್ಕನಟ ಲಭಿನೋ ಮುಸ್ಲಿಂ ಜನತಾವಕಿಯನ್ನೆ ಉರಣವನ ಜನಸಮಾಜಯ ಅತ್ತನೋಮತಿಕ ಜನಸಮಾಜಯ ಅಂತವಾದಿ ಮತಧರಣ ಜನಸಮಾಜಯ ವಸೇನ್ ದೇಶ ವಿದೇಶ ಮಾಧ್ಯವಲ ಹಂಗಡು ಗಸನು ಲಭಣ ಅವಸ್ಥಾವಕ ನಿಯತ ವಸೇಮ ಮುಸ್ಲಿಂ ಜನತಾವ ಅಂತವಾದೀವ ಕಟಯುತು ಕರಣವಾದ ಜಾತಿವಾದೀವ ಕಟಯುತು ಕರಣವಾದ ಎಸೇನತ್ನ ಮೇರಟೆ ಉನ್ನತಿಯ ವೆನುವೆನ್ ಮೇರಟೆ ಸಂವರ್ಧನೆಯ ವೆನುವೆನ್ ಅಭಿವೃದ್ಧಿಯ ವೆನುವೆನ್ ಯಮಕ್ ಸಿದು ಕರ್ಣವಾದ ಎನ್ನ ಕಾರಣಾವ ಬಹು ಆಗಮಿಕ ಬಹು ಸಂಸ್ಕೃತಿಯ ಕಣುಗಮನೆಯ ಕರಣ ರಟಕ್ ವಸೇನ್ ವಾಸಯ ಕರ್ಣ ಶ್ರೀಲಂಕೆಯ ಜನತಾವ ಅನಿವಾರ್ಯಮ್ಮ ಅವಬೋಧ ಕರಗಿನ ಸಿಟಿಯುತು ಅಪಿ ನಿಧಹಸ ಲಭುವೆ ಎಗ್ದಾಸ್ ನಮಸಿ ಅತಲಿ ಸಟವನ ವಸರೆ ಫೆಬ್ರವರಿ ಮಸ ಅತರವನದ ಮೇ ನಿಧಹಸ ಕಿಯನ್ನೆ ಇಂಗ್ರೀಸಿ ಜಾತಿಕೆ ಅಂಗೆನ್ ವಿದೇಶ ಬಲವೇಗವಲಿನ್ ನಿವಹಲ್ಹು ರಾಜ್ಯ ಕ್ವಸೇನ್ ಶ್ರೀಲಂಕೆಯ ಸ್ವಾಧಿಪತ್ಯ ಸನಿಟು ಅಂಕಲಾಕಿ ರಾಜ್ಯ ಕ್ವಸೇನ್ ಶ್ರೀಲಂಕಾವ ಲಭಪು ನಿಧಹಸ ದನಟ ವಸರ ಎತ್ತ ಏಕ ಮೇ ನಿಧಹಸ ಅಪ ಲಬಲ
අපි ගත කර හමාර කර තිබෙනවා. නමුත් සැබවින්ම රටේ නිදහස වන්නේ මොකද්ද කියන කාරණාවත් අපි සියලු දෙනා අවබෝධ කරගත යුතුයි. නිදහස කියන්නේ අපටම ස්වාධීන වූ දේශපාලන තීන්දුව తీරන ගත හැකි නිදහසක් තමයි සැබෑ නිදහස කියන්නේ. වසර 400-500කට වඩා අධික කාලයක් ශ්‍රී ලංකාව තුල යටත් විජිතයක් වශයෙන් ශ්‍රී ලංකාව විදේශ ජාතිකයන්ගේ ආක්‍රමණවලට ගොදුරු වෙමින් තිබුණා. ඒ අවස්ථාවේදී ශ්‍රී ලාංකියන් වශයෙන් අපට අප රටට අවශ්‍ය කරන්නා වූ දේශපාලන තීන්දුවක් ලබා ගැනීමට වටපිටාවක් තිබුණේ නැහැ. එම නිසාම සියවස් ගණනාවක් පුරා අප රටේ මුතුන් මිත්තන් සිංහල බෞද්ධ ජනතාව අතර ඉන්දු ආගමිකයන් අතර මුස්ලිම් ජනතාව අතර කතෝලික ජනතාව අතර මේ රටේ නිදහස වෙනුවෙන් අරගල පවත්වලා තිබෙනවා. ඒ සඳහා දිවි පුදලා තිබෙනවා. ධන දේපල පරිත්‍යාග කර තිබෙනවා. මේ සියල්ලක්ම සිදු කර තිබෙන්නේ මේ රටේ ස්වාධීනව දේශපාලනමය වශයෙන් තීන්දුව ගත හැකි පරිසරයක් ගොඩනැගීම සඳහා. නමුත් අවුරුදු 71ක් ගත කරාටත් පසුව අප අද වර්තමානයේ භුක්ති විඳින්න තිබෙන්නේ කෙබඳු තත්වයක්ද? ස්වාධීනව අප රටට අවශ්‍ය කරන්නා වූ දේශපාලන තීන්දුවක් ලබාගත හැකි පරිසරයක් අප රට තුල තිබෙනවාද? අප රට තුලට රටේ පාලන පන්තියට රටේ පාලන තන්ත්‍රයේ තීන්දුව කරන ආණ්ඩුකම ව්‍යවස්ථාව පවා මෙරටේ ස්වදේශිකයන් විසින් තෝරාගත හැකි තීන්දුව කළ හැකි තත්වයක් අප රට තුල නැහැ. විදේශ ජාතිකයන්ගේ බලපෑම් විශේෂයෙන්ම වසර 150කටත් වඩා අධික කාල සීමාවක් මෙරට තුල තිබුණු ඉංග්‍රීසි ජාතිකයන්ගේ ඒ අධිරාජ්‍යවාදී බලවේගය තවවනතුරු ශ්‍රී ලංකාවේ ක්‍රියාත්මක වනවා. යුරෝපීය ජාතිකයන්ගේ ඌමනාවට එහි වාසය කරන දෙමළ ජයස්පෝරාවේ ඌමනාවට මේ රට තුල දේශපාලන තීන්දුව తీරන ගන්නා වූ අභාග්‍යවන්ත තත්වයකට අපි තවමත් මුහුණ දෙමින් සිටිනවා. එසේනම් අපි නිදහස සමරණයේ මොනවද තිබෙන යහපත? මේ පිළිබඳව රටේ වාසය කරන්නා වූ සියලු ජනතාව ඉතාමත් විමසිලිමත් විය යුතුයි. නමුත් කෙසේ හෝ අධිරාජ්‍යවාදී බලවේගවලින් අපි නිදහස ලබලා දැනට වසර 71ක් ගත වී හමාරයි. මේ නිදහස වෙනුවෙන් මුස්ලිම් ජාතිකයන් කෙබඳු දායකත්වයක් ලබා දුන්නාද? මුස්ලිම් ජනතාව කියන්නේ කෑම කන, ඒ වගේම රසස්වාදය, විනෝදාංශය, මේ සියල්ලකට මුල්තැන දෙන මේ ලෝකයේ විශේෂයෙන්ම ශ්‍රී ලංකාවේ තිබෙන සම්පත් භුක්ති විඳින ජන කොට්ටාසයක් වශයෙන් තමයි අද මාධ්‍යවල වාර්තා කරන්නේ. එසේ නොවේ සහෝදරවරුනි, මුස්ලිම්වරු කියන්නේ සාමාන්‍ය මට්ටමක ජීවත් වුණු ජනතාවක් නොවේ. මේ රට තුල ආක්‍රමණයන්, විදේශ ආක්‍රමණයන් 16කටත් වඩා අධිකව මේ රටේ ඉතිහාසයේ සඳහන් වී තිබෙනවා. ඒ සියලු විදේශ ආක්‍රමණවලින් ශ්‍රී ලංකාව ආරක්ෂා කර ගැනීම සඳහා, ශ්‍රී ලංකාවේ ස්වෛර්‍යභාවය රැක ගැනීම සඳහා මේ රට තුල දිවි පරදුවට තබලා සටන් කරලා මේ රට වෙනුවෙන් අරගල පවත්වපු ජන සමාජයක් තමයි මුස්ලිම් ජන සමාජය. වර්තමාන දේශපාලන නායකත්වයන් දිහා බලලා හෝ වර්තමානයේ මුස්ලිම් ජන සමාජයේ අතලොස්සක් වූ පිරිසක් සිදු කරන්නා වූ කාර්යයන් දැස බලලා හෝ මුස්ලිම් ජනතාව කිසිදු අවස්ථාවක හැල්ලුවට ලක් කරන්නට එපා. මෙරටේ මුස්ලිම් බරු කියන්නේ අද ඊයේ ජීවත් වෙන සමාජයක් නෙමෙයි. දැනට වසර දහසකටත් අධික කාල වකවානුවක් තුල සිංහල බෞද්ධ ජනතාවත් සමග අත්වැල් බැඳගෙන එකා සමග ජීවත් වන ජන සමාජයක් තමයි මුස්ලිම් ජන සමාජය කියන්නේ. 1948 වසරේ පෙබරවාරි මාස 4 දින උදෑසන හතා මාරට ශ්‍රී ලංකාවේ පළවෙනි නිදහස් දිනයේ සමරනු ලැබුවා. ඒ නිදහස සමරන අවස්ථාවේදී ශ්‍රී ලංකාවේ ප්‍රථම අග්‍රාමාත්‍ය ධූරයේ දරු ඩී.එස්. සේනානායක මහත්මයා එතුමාගේ මුවින්ම ප්‍රකාශ කරා මේ නිදහස් අරගලයේ මුස්ලිම් ජනතාව අපට අමතක කරන්නට බෑ.
එතරම් දුරට ඔවුන් අතිවිශාල පරිත්‍යාගයක් සිදු කර තිබෙනවා ඒ වාගේම මුස්ලිම් ජන සමාජය කියන්නේ මේ රටේ සිංහල මහ ජාතිය සමග එක සමාන කාලවකවානුවක් මෙරට තුල ජීවත් වුණු ස්වදේශික ජාතිකයක් කියලා ඩී.එස්. සේනානායක මහත්මයා කිව්වා මා නිකම් පැවසුවේ නැහැ මේ පිළිබඳව 1998 පෙබරවාරි මාස පළවෙනිදා The Sunday Times Plus Magazine නම් වූ සංගරාවේ 50 වන නිදහස් දින සැමරුම වෙනුවෙන් නිකුත් කරපු ඒ සංගරා විශේෂාංගයේ ඩී.එස්. සේනානායක මහත්මයා කතා කරපු මේ සටහන දක්වා තිබෙනවා මුස්ලිම් බොරු කියන්නේ ඈත අතීතයේ සිට ජීවත් වන ජන සමාජයක් එහෙන් මෙහෙන් ඇවිල්ලා මෙරට ආක්‍රමණය කරලා මෙරටේ සම්පත් සූරා කරන ජාතියක් නොවේ මුස්ලිම් සමාජය මෙරට වෙනුවෙන් අපි පරිත්‍යාග කර තිබෙනවා හේතුව මෙරටේ ආදිවාසී ජනතාවත් සමග පැවතෙන ජන සමාජයක් අපේ ජන සමාජය විශේෂයෙන්ම මුස්ලිම් ජනතාව හඳුන්වන වචනයක් තමයි යෝනකවරු කියන්නේ යෝනකවරු කියන්නේ අපගේ උපැන්න සාතිකයේ ජාතිය පිළිබඳව අපෙන් ඉල්ලනකොට ලංකා යෝනක කියලා තමයි අපි සඳහන් කරන්නේ හේතුව යෝනකවරු කියන්නේ මෙරටේ අනාදිමත් කාලයක සිට පැවතෙන ජන සමාජයක් මුවස් මුවස්ලා කියන්නේ යෝනකවරු කියන්නේ අතීතයේ පටන් පැවතෙන ජන සමාජයක් අද වර්තමානයේ ශ්‍රී ලංකාවේ ගම්මාන 34,000කටත් වැඩියෙන් තිබෙනවා නමුත් ඒ කාලේ මේ ගම්මානවල නම්ලයිස්තුව සඳහන් කරපු පොතක් තිබෙනවා ඒ පොතට කියන්නේ ගම්වල නම් සඳහත් ඒ නාම පොත කියන නාම පොතේ යෝනක පුරේ පිළිබඳව එදාම සඳහන් කර තිබෙනවා යෝනක පුරේ කියන්නේ පුත්තලමේ යෝනකවරු ජීවත් වුණු කාන්තාරයකට සමාන ප්‍රදේශයක් යෝනකවරු නාම පොතට අනුව ඈත අතීතයේ පටන් ජීවත් වන යෝනකවරුන්ගේ නමින්ම ගම්මානයක් සහිත සමාජයක් එවැගේම විශේෂයෙන්ම ශ්‍රී ලංකාවේ මුස්ලිම් වරුන්ගේ සහස්රයක කාලයක් පිළිබඳව ඉතිහාසය පිළිබඳව සඳහන් කරපු ශ්‍රී ලාංකේය මුස්ලිම් වරුන්ගේ සහස්රයක ජනවාරිකික සහජීවනයේ නැමැති ග්‍රන්ථයේ කොළඹ විශ්වවිද්‍යාලයේ ඉතිහාසය පිළිබඳව විශේෂඥ මහාචාර්ය තනතුරක් දරු ලෝනා දේවරාජා මහත්මිය මෑතකදී කලුරිය කෙරුවා අභාප්‍රාප්ත වුණා ඒ ඉතිහාසඥ වරිය පවසනවා මුස්ලිම් වරුන්ගේ අතීත පිය සටහන් වලට යනකොට අපට එදා මෙදා සටහනක් නෙමෙයි ලැබෙන්නේ අතීත ඈත අතීතයේ පටන් පැවතෙන සටහනක් අපට ලැබෙනවායි කියනවා ශ්‍රී ලංකේ මුස්ලිම් ප්‍රජාවගේ මූලාරම්භයට සාමාන්‍යයෙන් හේතුව වශයෙන් මුස්ලිම් ජනතාව පවා සලකන්නේ අරාබි වරුන්ගේ විදේශයේ ගමන අරාබි වරුන්ගේ ශ්‍රී ලංකාවට වූ සංක්‍රමණය වෙළඳාම් සඳහා අරාබි ජාතිකයන් පැමිණියයි කියන ඒ කතාව තමයි මුස්ලිම් වරුන්ගේ ශ්‍රී ලාංකේය ඉතිහාසයට ඉතිහාසඥයන් පවා සඳහන් කරන්නේ මුස්ලිම් වරුත් එහෙම තමයි පවසන්නේ නමුත් ලෝනා දේවරාජා මහත්මිය පවසනවා මුස්ලිම් වරු පණ්ඩුකාභය රජතුමාගේ කාලයේ පටන්ම ජීවත් වන ජන සමාජයක් පණ්ඩුකාභය රජතුමාගේ අගනුවර උනේ අනුරාධපුරය අනුරාධපුරයේ ප්‍රදේශයේ පණ්ඩුකාභය රජතුමා රජකලේ ක්‍රිස්තු පූර්ව 377 සිට 307 දක්වා වූ වසර 70ක කාලවකවානුවක් පණ්ඩුකාභය රජතුමා ජීවත් වුණා එතුමා ජීවත් වුණේ ක්‍රිස්තු පූර්ව කියන්නේ දැනට අවුරුදු 2300කට කල සිටම මුස්ලිම්වරු ජීවත් වුණයි කියලා ලෝනා දේවරාජා මහත්මිය පවසනවා හේතුව පණ්ඩුකාභය රජතුමාගේ කාලේ මුස්ලිම් ජනතාව වෙනම ජීවත් වීම සඳහා යෝනකයන් සඳහා වෙන් කරපු වෙනම ග්‍රාමයක් පණ්ඩුකාභය රජතුමා තිළිණ කරයි කියලා ලෝනා දේවරාජා මහත්මිය සඳහන් කරනවා මහා වංශයේ දහවන වෙළුමේ 90 වන පිටුවේ මේ පිළිබඳව තමන්ට සටහනක් ලැබෙනවායි කියලා අවුරුදු 2300කටත් වඩා අධික කාලවන වකවානුවක් යෝනක ජාතිය වශයෙන් අපි ජීවත් වී තිබෙනවා මේ රට තුල යෝනකවරු කියන්නේ ශ්‍රී ලංකාවෙම උපන් අය අප රටේ ජන වර්ග 19ක් තිබෙනවා සිංහල බෞද්ධ දෙමළ ඉන්දු දෙමළ කතෝලික බර්ගර් මැලේ
காப்பிரிவணி விவிධ ජනකොට්ටාස තිබෙනවා ජනකොට්ටාස 19කින් විශේෂ ස්ථානයක් ලබා ගන්නා වූ ජනකොට්ටාසයක් තමයි යෝනකවරු කියන මේ ජනකොට්ටාසය ඒ යෝනකවරු සම්පූර්ණයෙන්ම මුස්ලිම් වරුන් බවට පරිවර්තනය වුණා මුස්ලිම් වරුන් වශයෙන් යෝනක ජන සමාජයේ පරිවර්තනය වෙලා වසර දහසක කාලයක් ඉතිහාසයක් ශ්‍රී ලංකාව තුල ජීවත් වී තිබෙන්නට පුළුවන් නමුත් අපගේ පාරම්පරික අපගේම මේ ශ්‍රී ලංකාවේම උරුමයෙන් ලැබපු ජාතියක් වශයෙන් යෝනකවරුන් වශයෙන් අපි වසර 2300කටත් වඩා අධික කාලයක් මේ ලංකාවේ ජීවත් වෙමින් පැවතෙනවා සමස්ත යෝනක ජනතාව දෙමළෙන් සෝනගර්ලා කියලා කියනවා ඒ සෝනගර්වරු දෙමළ ජනතා ඒ දෙමළ භාෂාව කතා කරන යෝනක ජාතිය ඉස්ලාම් දහම සම්පූර්ණයෙන්ම වැළඳගත්තා ඔබ සියලු දෙනාටම දන්නවා මැලේ ජාතිකයන් මැලේ ජාතිකයන් මේ රට තුලට සංක්‍රමණය වන්නේ 13 වන සියවසේදී 13 වන සියවසේදී මෙරට තුලට සංක්‍රමණය වූ මැලේ ජාතිකයන් සම්පූර්ණයෙන්ම පසුකාලීනව ඉස්ලාම් ධර්මයේ වැළඳගත්තාසේ වසර 2300කටත් වඩා අධික ඉතිහාසයක් දරන යෝනකවරු සම්පූර්ණයෙන්ම ඉස්ලාම් දහම වැළඳගත්තා සාමාන්‍යයෙන් රජවරෙක් එක් ජන සමාජයකට සම්පූර්ණයෙන්ම ඉඩම් කඩම් වෙන් කරලා දෙනවා නම් ඒ හිතු මතයට වෙන් කරලා දෙන්නේ නැහැ. ඔවුන් අවම වශයෙන් වසර 100ක් හෝ 200ක් හෝ සංක්‍රමණිකයන් වශයෙන් මේ රට තුල ජීවත් වන්නට ඕන. අප රටට රෝහින්යා මුස්ලිම්වරු ආවා. රෝහින්යාවේ ජීවත් වන්නට බැරි පරිසරයක් තිබෙන නිසා, එයි ආගමික අන්තවාදයක් ක්‍රියාත්මක වන නිසා, ජන වාර්ගික ප්‍රශ්නයක් තිබෙන නිසා ශ්‍රී ලංකාවේ අපි කොමාරි අපේ දිවි ආරක්ෂා කරගෙන ජීවත් වෙමු කියලා ආවා. නමුත් ඒ මානව හිතවාදීව පවා ඒ රෝහින්යා ජාතිකයන්ට ලංකාවේ පුරවැසිභාවය ලබා දීමට රජයක් වශයෙන් අපට බැරි වුණා. අපේ රජය අසමත් වුණා. ඒට හේතුව මම රජයට වරද කියන්නේ නැහැ. එසේ තමයි ලංකාවේ හෝ ඕනෑම රටක විදේශීය ජාතිකයන්ට එකවරම පුරවැසිභාවය ලබා දෙන්නේ නැහැ. ඒ සඳහා යම් ක්‍රමවේදයක් තිබෙනවා ඈත අතීතයේ රජවරු වෙනත් ජන සමාජයකට මේ රට තුල ජීවත් වන්නට එකහෙලාම වුණ අවස්ථරය ලබා දෙන්නේ නැහැ සාමාන්‍ය නවම වශයෙන් වසර 200ක කාලයක්වත් ඔවුන් ජීවත් වී සිටිය යුතුයි එසේ ජීවත් වුණු ඒ පාරම්පරික ක්‍රමවේදයන් සියල්ලක්ම බලලා මෙරටට කිසිදු අහේනියක් කිසිදු බලපෑමක් ඒ ජාතීන් අතරින් අපට නොවුණා නම් තමයි ඒ වාසීන්ට ලිඛිතව නීත්‍යානුකූලව රජයේ අනුග්‍රහයෙන් රජතුමාගේ ආශිර්වාදයෙන් ජීවත් වීමට අවසරය ලබා දෙන්නේ යෝනකවරු ඒ කියන්නේ වසර 2500කට වඩා අධික කාලයක්වත් මේ රට තුල ජීවත් වී තිබිය යුතුයි මා කලින් පැවසුවා අප රටේ ප්‍රථම අග්‍රාමාත්‍ය ඩී.එස්. සේනානායක මහත්මයා පැවසුවා සිංහල ජාතිකයන් ජීවත් වුණු ඒ හා සමාන කාල පරිච්ඡේදයක් මුස්ලිම්වරු ජීවත් වුණයි කියලා සිංහල බෞද්ධ ජනතාව විජය කුමරුගේ ආගමණය තුලින් ශ්‍රී ලංකාවේ බුද්ධ ආගම වැළඳ ගැනීමට ඒ ගත කරපු වසර 2550කටත් අධික කාලයක් ඒ හා සමාන කාලයක් ශ්‍රී ලංකාවේ යෝනකවරු ගත කර තිබෙනවා මේයි සත්‍ය මෙවැනි ඉතිහාසයේ තිබෙන ඓතිහාසිකත සත්‍යතාවයන් අද වර්තමානයේ සියල්ලක්ම මැකී යමින් පවතිනවා ඌමනාවට හෝ සැලසුම් සහගතව හෝ නැත්නම් මුස්ලිම් ජනතාවගේ ඒ නොසැලකිලිමත්කම නිසා අපගේ අති ඉතිහාසය අපේ අතින්ම අපි වරලා දමමින් සිටනවා වෙනත් ජාතිකයන් මේ පිළිබඳව කතා කරන්නට අවශ්‍ය නැහැ මේවා කතා කරන්නට ඕනේ අපි අපේ ජන සමාජයේ උගත්තු අපේ ජන සමාජයේ නායකවරු නමුත් කතා කරන්නේ නැහැ මේයි මේ ජන සමාජයට ලැබී තිබෙන ඒ අවාසනාවන්ත ඉරණම ඒ වගේම මේ මුස්ලිම් වරුන්ගේ පිය සටහන් පිළිබඳව කතා කරනවා නම් තවදුරටත් විවිධ කරුණු මා විසින් ඉදිරිපත් කරන්නට පුළුවන් නමුත් මා ඍජුවම මාගේ මාතෘකාව වෙතට යොමු වන්නම් මුස්ලිම් ජනතාව මෙරට වෙනුවෙන් සිදු කර තිබෙනා වූ පරිත්‍යාගයන් මොකද්ද? කන බොන ජාතියක් වශයෙන් අංගඩු ගසනු ලබන මුස්ලිම්වරු සාමාන්‍ය තුන්වෙනි පෙළේ ජාතියක් නොවේ සහෝදරවරුනි.
Mitravaruni, Meratata Sabalasin, Premakarna Jana Samadhya Kwasen, Api Indatibino. Obatadanavade, Mame Pavasane, Muslim Jatika Viruagane, E Viruatamai, Rahman Siddilebe, Mudianse, Rahman Siddilebe, Mudianse Gane. Muslim Novana Janatavate, Danava the Nadekin Ekaname Vedagatwane, Muslim Janatawa Madanina. Kaudabe Rahman Abi Abdur Rahman Kila, Islami and Amin Kinavana, Rahman Kila, Amatanatabe, Abdur Rahman, Siddilebe, Mudian Seki and Nekaude. Ape Suishesh Yudavi Rekwene, Rahman Mudianse, Itihase Atul Metaram Valerinai. Ekatama then Godaka Etanami, Itihase. කරුවා කියන්නේ ජනප්‍රිය වෙන්නේ ඉතිහාසඥයා ජාති මාමකය දේශ මාමකය කියන්නේ මේ සිංහලයෝ ගැන කතා කරන එක තමයි. ඔවුන්ටම මේ ඉතිහාසෙ ලියලා තියෙන එක තමයි කියලා ගොඩාක් අය හිතලා ඉතරන්නේ ඇත්තත් ඒක තමයි. කිසිම රචකයෙක් ඒව වැඩි මතු කරන්න යන්නේ නැති මේකෙන් ප්‍රතික්ෂේප වෙයි කියලා බයයි. මේ එහෙම දෙයක් කතා වෙනද රහමන් මුදි හංසේ මේ තරම් සුවිශේෂී භූමිකාවකට පණ දුන්නු මේ අලංකාර විසිතුරු රමණීය තරුණයා Viravanta Tarunia, ඉතිහාසෙන් පැත්තකට දාලා දෙනවා ටිකිරි රාජසිංහ ජනප්‍රියයි මායාදුන්නේ ජනප්‍රියයි ඒක තමයි මේ රටේ අධ්‍යාපනයෙන් කරපු ජාතික අපරාධයක පාඨශාලී ඉතිහාසය කළා තියෙන්නේ මනාපය තියාගෙන අමනාපය හංගන එක ඉතින් මනාපය විතරයි තියාගෙන මනාප කියන්නේ කවුද මේ මොහොතේ ඉන්න ඇමතිට හෝ මේ මොහොතේ ඉන්න පාලකයට හරි මේ මොහොතේ ඉන්න අධ්‍යාපන ග්‍රන්ථ සංවර්ධන මණ්ඩලයේ අයට මේ මනාපය කියන්නේ මොකද්ද ඒගොල්ලන් දන්න ප්‍රමාණය ඉතින් මේ රටේ ඉතිහාසඥයෝ මේ රටේ අධ්‍යාපනඥයෝ ඉතිහාසය ගැන දන්නේ කුඩා දෙයක් විතරයි. ඒ කුඩා දෙයම පටවලා වෙන දෙයක් දැනගන්න බැරි වෙන වහල තිබ්බම තමයි අරගොල්ලන් ලොකු මිනිස්සු වගේ පේන්නේ. මහාචාර්යවරු වගේ ඒගොල්ලන් පේන්නේ. ඒක ඒ කියන්නේ Taman දන්න කුඩා දේ පමණක් අනිත් අය දැනගත්තම ඇති කියලා හිතීමේ ඛේදවාචකයි. අනිත් පැත්තේ මේ රටේ තියෙන කැත ජාතිවාදී ස්ථාවර මේ ජාතිවාදී ස්ථාවර විශාල විදිහට බලපාලා දෙන තුංගොල්ල මැද මුස්ලිම් මිනිස්සුත් මේ මිනිහ හංගගෙන තියෙන එකයි පුදුමයි කියන්නේ මුස්ලිම් ජාතිකයෝනේ මේක ලියන්න ඕන හරිනම් ලංකාවේ මුස්ලිම්වරු කොයි දෙනෙක් ඉන්නවද කිසිම මුස්ලිම් මිනිස්සෙක් මේ ඉතිහාසය ලියන්නේ නැහනේ ඒගොල්ලොත් හංගන්නේ ඇයි එහෙනම් මුස්ලිම් ජාතිකය මෙහෙවන මිනිස්සු හරිම බයයි සිංහල මිනිස්සුත් එක්ක මුස්ලිම් මිනිස්සු එකතු වෙනවලු In the single ගොඩක් අය හිතනවා මේ සිංහල ජාතිවාදී කියලා නෑ මුස්ලිම් මිනිස්සුයි මේක ලියන්නේ නැත්තේ Tamanda දින ලොකුම උරුමයක් මේ රටේ විචිත්‍ර උරුමයක් මේක ලියන්නේ මුස්ලිම් නිර්මාණ වලට එන්නේ ඊළඟට අපේ රටේ සිංහල මිනිසුන්ට බැන බැන ඉන්න ඔය ජාතිවාදී නොවේ කියලා නූතනවාදී මිනිස්සු ටිකක් ඉන්නුනේ ඒගොල්ලන් මේක හොයන්නේත් නැහැ ඇයි ඒගොල්ලන්ටත් ඒක පාඩු වෙලා දෙනවා තේ ඉතින් අවසානයේ මට හිතුණා මේක ඉතින් ශාස්ත්‍රීයයි විවාද කරන්න ඕන කෙනෙකුට මේක ශාස්ත්‍රීය මතයක් මම මේක ශාස්ත්‍රීය නිර්මාණයක් නෙවෙයි ඕක යම් මේ මගේ විත්‍යාන්දර ඇතුළේ යන චාරිකා සටහනක් විදිහට මම මතක පද ගොතන්නේ මගේ මනෝලෝකය ඇතුළේ ඇති වෙච්ච නමුත් ඒ ශාස්ත්‍රීය පදනමකින් මම කතා කරන්නේ ඉතින් ඒකට හේතුන්නේ ඒකයි ඉතින් ඒකෙන් තමයි මේ වෙලා තියෙන්නේ අපිට පරිච්ඡේදයක් මගහැරීම මම බලන්න අපි මෑත කාලේ එහෙම මුස්ලිම් වීරයෙක් දැක්කනේ මුතාලිබ් කොටිස්වස්තවාදී අබිමුව වීරවන්තම හමුදා භූමිකාවක් ගෙනාවේ හැබැයි ඔහුට කො භූමිකාව ඒකම තමයි රහමන් මුදි හංසයට වෙලා තියෙන්නේ සිංහල මෞකුසක ඉස්ලාම් පුරුෂ ජානකෙන් ඉපදුණු මේ තරුණයා රහමන් මුදියන්සේට වෙච්ච අසාධාරණේ හොඳටම තේරුම් ගන්න බලා මෑත කාලේ කොටිස්වස්තවාදයට ඉතාම භයානකම යුද අභියෝග කරේ මුතාලිබ්. ඉතින් මම මේ කියන්නේ සංසාර ගමනේ ප්‍රතිඵල මේ අපිට දෑහෙන් පේන දේ මේ ඇති ඉතිහාසය නේ මේ 2007 අපි දන්න ඉතිහාසය ඇත්ත කතාව මම මේක ඉතින් අවුරුදු 600කට වෙච්ච සිදුවීම මම මේ ඒ නිසා මේවා ගලාගෙන එනවා අපි කොච්චර යට ගන්න කිව්වත් ඒ හින්දා යට ගන්න බෑ මේව ජාන පරිත්‍යාග ඒව කවුරු හරි ඇවිල්ලා එළියට ගන්න මේ රට වෙනුවෙන් පරිත්‍යාග කරපු මේ රට වෙනුවෙන් පරජාතිකයන් එළවා දමපු පෘතුගීසීන් පන්නා දමපු මහා වීරයෙක් මේ අබ්දුල් රහ්මාන් සිද්දිලෙබ්බේ මුදියන්ස කියන්නේ අබ්දුල් රහ්මාන්ගේ පියා උනේ ඔහු මුස්ලිම් ජාතිකයෙක් අබ්දුල් රහ්මාන්ගේ පියා මුස්ලිම් ජාතිකයෙක් වශයෙන් ජීවත් වුණු කෙනෙක් ඔහුගේ නම මොහම්මද් අස්කර් ලෙබ්බේ අස්කර් ලෙබ්බේ ඔහු තමයි අබ්දුල් රහ්මාන් සිද්දි ලෙබ්බේ මුදියන්සේගේ පියා අබ්දුල් රහ්මාන් සිද්දි ලෙබ්බේ මුදියන්සේගේ මව කතිරිමලි මණිකේ මුදියන්සේ සිංහල කාන්තාවක් බෞද්ධ කාන්තාවක් ඒ කාලේ මිශ්‍ර විවාහයන් සරලව සිද්ධ වුණා ඒ මිශ්‍ර විවාහය තුළ උපත ලැබපු පුද්ගලයෙක් තමයි විරුවෙක් තමයි අබ්දුල් රහ්මාන්
සිද්ධි ලැබේ මුදියන්සේ සාමාන්‍යයෙන් ඔහු ගැන කතා කරනකොට සඳහන් කරනවා කිරියොදි සමග පොළොස් මාළු කෑමට ප්‍රිය කරන පුද්ගලයෙක් කියලා ආ දැන් කියන්න බෑ ආයි පාරක් කන බොන එක තමයි මතක් කරන්න කියලා ඒ සිංහල සංස්කෘතියට ඇඩ ගැසුණු සිංහල බහුතර ජනතාව සමග සංස්කෘතිමේ වශයෙන් ඇඩ ගැසුණු මුස්ලිම් වරයෙක් වන නිසාම වෙනම සංස්කෘතියක් නොපෙන්වපු අපටම ආවේනික යම් යම් කරුණු තිබෙනවා චාරිත්‍ර වාරිත්‍ර තිබෙනවා නමුත් ඒ බෞද්ධ ජන සමාජය සමග අත්වල් බැඳගෙන කටයුතු කර තිබෙනවා යන්නට මේ උදාහරණයක් එතුමාගේ දායකත්වය මොකද්ද ඒ කාලේ මුස්ලිම් ජනතාව විශාල ප්‍රශ්නවලට මුහුණ දුන්නා විශේෂයෙන්ම නවවන බුවනකබාවු රජතුමා එතුමාට පෘතුගීසීන්ගේ ආක්‍රමණවලට මුහුණ දෙන්නට වුණා පෘතුගීසීන් විවිධ සන්නද්ධ කණ්ඩායම් සමඟ පැමිණ ඒ නවවන බුවනකබාවු රජතුමාට විවිධ බලපෑම් කළා එසේ විවිධ බලපෑම් කරන අවස්ථාවේදී සියවස් ගණනාවක් සහජීවනයෙන් කටයුතු කරපු මුස්ලිම් ජාතිකයන්ට අහේනියක් කරන්නට නවවන බුවනකබාවු ඒ රජතුමාට සිදු වුණා හේතුව මේ කෝට්ටේ ආක්‍රමණය කරලා කෝට්ටේ දිනා ගැනීම සඳහා පෘතුගීසීන් සන්නද්ධව පැමිණෙනකොට බුවනකබාවු රජතුමා තම රාජධානිය ආරක්ෂා කර ගැනීම සඳහා පෘතුගීසීන්ට යම් ආකාරයක යටත් වීමට සිද්ධ වුණා ඒ යටත් වීම ගිවිසුමක් කරහා සිද්ධ වෙනවා යම් යම් කොන්දේසි ඉදිරිපත් කරනු ලබනවා පෘතුගීසීන් පැවසුවා බුවනකබාවු රජතුමනි ඔබ කෝට්ටේ රාජධානිය දිගින් දිගටම පවත්වාගෙන යෑමට නම් ඔබ ක්‍රිස්තියානි දහම වැළඳගත යුතුයි කියලා පැවසුවා ඒ වෙලාවේ නවවන බුණකබාවු රජතුමා පැවසුවා ශ්‍රී ලංකාවේ මම අනුගමනය කරමින් ආපු තේරවාදී බුදුදහමට අනුව කිසිදු අවස්ථාවක මම බුද්ධාගම පරදුවට තබලා පෘතුගීසීන්ගේ ඒ අනසකට මම යටත් වන්නේ නැහැ කියලා තම ආගමික ප්‍රතිපත්තිය ගරු කරගෙන එතුමා පවසනකොට ඒ පෘතුගීසීන් තමත් කොන්දේසියක් දැමුවා ඒ තමයි රජතුමාගේ මුණුබුර ඔටුන්නේමි කුමරු ලෙස නම් කරලා ඒ මුණුබුරාට ක්‍රිස්තියානි ජාතිකයෙක් වශයෙන් රජතුමාගේ මුණුබුරාගේ අතට ඒ පාලනය ලබා දෙන්න කියලා කිව්වා. තවත් කොන්දේසියක් පෘතුගීසීන් ඉදිරිපත් කළා ඒ තමයි පැය 24ක කාලයක් තුල තවදුරටත් පවසනවා නම් පැය 6ක කාලයක් තුල කෝට්ටේ රාජධානිය යටතේ ජීවත් වුණු සියලුම මුස්ලිම් ජාතිකයන් වහාම කෝට්ටේ රාජධානියෙන් නිරපා දැමිය යුතුයි කියලා කොන්දේසියක් දමනවා. ඇයි දැම්මේ? හේතුව තමයි පෘතුගීසීන් බෙරලාසන්න ප්‍රදේශවල ශ්‍රී ලංකාව ආක්‍රමණය කරන්නට පැමිණෙනකොට මුස්ලිම් ජාතිකයන් තමයි ඔවුන්ට විරුද්ධව අතිවිශාල අතිදැවන්ත විරුද්ධවාදයක් ගෙන ගියේ සටනක් කරේ. එනිසා මුස්ලිම් වරුන්ව පලි ගැනීමට කුරුමානම් බලාගෙන පෘතුගීසීන් හිටියා. ඒ පෘතුගීසීන් කොන්දේසි පනවනවා. වහාම තම අත යටතට බලය පැමිණෙනකොට මුස්ලිම් වරුන්ව පළවා දමන්න කියලා. බුවනකබාවු රජතුමා මුස්ලිම් ජනතාව සමග ඉතාමත් ලෙන්ගතුකමින් කටයුතු කරා. නමුත් එතුමා තමන්ගේ ඒ ආගමික ප්‍රතිපත්ති ගරුකභාවය නිසා වෙනත් කිසිදු කාරණාවක් නොමැති නිසා එතුමාට සිද්ධ වුණා රජතුමාට සිද්ධ වුණා මුස්ලිම් ජනතාව පළවා හරින්න. මුස්ලිම් ජනතාව සියලු දෙනාම ඒ රට තුලින් කෝට්ටේ රාජධානියෙන් ඔවුන් නිෂ්ක්‍රමණය කරන්නට සිද්ධ වෙනවා. මුස්ලිම් ජනතාව කොහෙටද ගියේ? සීතාවක රාජධානියට ගියා. සීතාවක රාජධානිය රජ කරමින් සිටියේ ඒ අවස්ථාවේදී මායාදුන්නේ රජු. ඒ මායාදුන්නේ රජුට දැන් ප්‍රශ්නයක් මතුවෙනවා. මුස්ලිම් ජනතාව නිෂ්ක්‍රමණය කරලා සීතාවක රාජධානියට ආවනම් නැවත වතාවක් පෘතුගීසීන් සීතාවක රාජධානියට පැමිණේ. සීතාවක රාජධානිය ආක්‍රමණය කරන්නටයි එය මායාදුන්නේ රජතුමාට ප්‍රශ්නයක් වුණා. එවැගේම පෘතුගීසීන් යාපනයේ ඔවුන් ආක්‍රමණය කරන තත්වයක් මායාදුන්නේ රජතුමාට ඒ පණිවිඩය ලැබෙනවා. මේ අවස්ථාවේදී මායාදුන්නේ රජතුමාට කිසිදු තීරණයක් ගත නොහැකි තත්වයකට පත් වෙලා ඉන්නකොට අණ්ඩ
ඒ මුස්ලිම් පියාට හා සිංහල බෞද්ධ මවට උපන් අබ්දුල් රහ්මාන් සිද්දිලෙබ්බේ මුදියන්සේ මායා දුන්නේ රජතුමා වෙතට පැමිණෙනවා මායා දුන්නේ රජතුමනි පෘතුගීසීන්ව සීතාවක රාජධානියෙන් නිරපා ගමන්නටත් යාපනයේ අධිරාජ්‍යෙන් නිරපා ගමන්නටත් මට අවස්ථාව දෙන්න මම වුණව නිරපා ගමන්නම් කියලා ඒ මායා දුන්නේ රජතුමාගේ රජ රාජධානිය යටතේ පැවති බලඇණි දෙකකින් සිංහල බලඇණිය හා මුස්ලිම් බලඇණිය කියලා දෙකක් තිබුණා මුස්ලිම් බලඇණියේ සෙන්පතිය වශයෙන් අබ්දුල් රහමාන් සිද්දිලිබේ මුදියන්සේ කරලියට එනවා යාපනයට එනවා සම්පූර්ණයෙන්ම පෘතුගීසීන්ව යාපනයෙන් පළවා දැම්මා නිරපා දැම්මා සීතාවක රාජධානියට ඇතුළු වන්නට උත්සාහ කරපු පෘතුගීසීන්ව නැවැත්තුවා මේ සියල්ලක්ම කරපු නිසා ඒ අබ්දුල් රහමාන් සිද්දිලෙබ්බේ මුදියන්සේට මායා දුන්නේ රජතුමා අමුවේ අතිවිශාල ගෞරවයක් තිබුණා ඒ ගෞරවේ සටහනක් වශයෙන් මායා දුන්නේ රජතුමා අබ්දුල් රහමාන් සිද්දිලෙබ්බේ මුදියන්සේගේ මවවන කතිරිමලී මණිකේ මුදියන්සේට මල්වානේ කියන ගම්මානය තෑගි කෙරුවා අද මල්වානේ මුස්ලිම් ජාතිකයන් ජීවත් වෙනවා නම් ඒ ජීවත් වීමට හේතුව අබ්දුල් රහමාන් සිද්දිලෙබ්බේ මුදියන්සේ නැමැති දේශප්‍රේමී ඒ විරුවා තමයි මේවා සිංහල බෞද්ධ ජනතාවට දන්නේත් නැහැ අවාසනාවන්ත කමකට මුස්ලිම් ජනතාව නැ අපට දන්නේත් නැහැ ඇයි මේවා කතා නොකරන්නේ මායා දුන්නේ රජතුමා ගැන කතා කරන ඉතිහාසයේ වීර කැප්පටි පොළ ගැන කතා කරන ඉතිහාසයේ විවිධ ජාතික විරුවන් ගැන කතා කරන ඉතිහාසයේ ඇයි අබ්දුල් රහමාන් සිද්දිලෙබ්බේ මුදියන්සේ ගැන කතා නොකරන්නේ සිංහල ඉතිහාසඥයෙක් කියනවා මේක ඉතිහාසය කියන්නේ ජාතිවාදී ඇසින් බැලිය යුතු කාරණයක් නෙමෙයි ජාතිවාදී අදහස් නිසා ඉතිහාස ඓතිහාසිකත සිදුවීම් අද වැරළෙමින් පවතිනවා මේව දන්නේ නැති නිසා තමයි සිංහල බෞද්ධ ජනතාව පවා හිතන්නේ මුස්ලිම්වරු කියන්නේ රටක් ආක්‍රමණය කරන මිනිස්සු කියලා නෑ අපි කවදාවත් රටවල් ආක්‍රමණය කරේ නෑ මේ රට තුල අපි ජීවත් වුණු වසර දහසක ඉතිහාස කාලයක් තුර අපි කිසිදු අවස්ථාවක මෙරටේ ස්වෛරීභාවයට එරෙහි වෙලා නැහැ මෙරටේ වෙනම පාලනයක් අපි ඉල්ලලා නැහැ මෙරටේ මුස්ලිම් ජනතාවට වෙනම බලඇණියක් ලබා දෙන්න කියලා අපි කියලා නැහැ අපි සහෝදරත්වයෙන් ජීවත් වන ජන සමාජයක් ඒ මල්වානේ ජනතාව අද මුස්ලිම් වරුන් වශයෙන් පැවතෙනවා නම් ඒට හේතුව කතිරිමලි මණිකේ මුදියන්සේ කියන ඒ අබ්දුල් රහමාන් සිද්දිලෙබ්බේ මුදියන්සේගේ මවත් මල්වාන කාන්තාවක් ඒ නිසා රජතුමා සම්පූර්ණයෙන්ම ඒ ගම්මානය අබ්දුල් රහමාන් සිද්දිලෙබ්බේ මුදියන්සේට කතිරිමලී මණිකේ මුදියන්සේට පරිත්‍යාග කරා මෙය අපි අප රට වෙනුවෙන් කර තිබෙන්නා වූ පරිත්‍යාගයක් එපමණක් නොවේ මෙරට විවිධ ජාතිකයන් විසින් ආක්‍රමණය කරනු ලබනකොට අපි අප රට වෙනුවෙන් අඬගසා තිබෙනවා පරිත්‍යාග කර තිබෙනවා අකුරණ යෝනක ජනතාව පිළිබඳව සමහරුන්ට දන්නේ නැහැ පෘතුගීසින්ගේ ඒ ආක්‍රමණ කාලයේදී රාජසිංහ රජතුමාගේ හමුදාවේ අරාබි ජාතිකයන් තිදෙනෙකු එඩිතරව සටන් කරයි කියලා සිරෝන් එන්මිකචේරි කියන ඒ පොතේ හත්වන වෙළුමේ තුන්වන කොටසේ 187 වෙනි පිටුවේ සඳහන් වී තිබෙනවා ජේපී ලුවිස් මහතා විසින් රචනය කරන ලද පොතක් පෘතුගීසීන්ගේ ආක්‍රමණයට එරෙහිව අකුරණේ ජීවත් වුණු යෝනක ජාතිවරුන් ජාතීන් අතරින් අරාබි කතා කරන ජාතිකයන් තුදෙනෙක් මේ රට වෙනුවෙන් සටන් කර තිබෙනවා අරාබිවරු ඇවිල්ලා සිංහල අම්මලව කසාද බැඳලා අරාබිවරුන්ගේ ජන සමාජයක් බිහි කරයි කියලා තමයි අපේ ජන සමාජයේ වපරැසින් බැලුම් ලබන්නේ ව්‍යාපාරික කටයුතු සඳහා අරාබිවරු ආවා ඒ ඉස්ලාම් ආගම නිසා නෙමෙයි ඉස්ලාම් ආගම අවසාන වරට මේ ලොවට දායාදුනේ දැනට වසර 1438 කට කලින් ඊට පෙර සිටම අරාබිවරු අරාබි ජාතිකයන් වශයෙන් මේ රටේ ජනතාව සමග බෙලඳ ගනුදෙනු කර තිබෙනවා අරාබි ජාතිකයන් ඒ කාලේ ඉඳලා පැමිණියා අරාබි ජාතිකයන්
මුස්ලිම් වරුන් වශයෙන් පැමිණියේ ඉබ්නු බතූතාගේ ඒ දේශ සංචාර කාලවකවානුවේදී දැනට වසර 1000ක කාලයක් තුල ඒ අවස්ථාවේදී ඔවුන් සරණ පාවා ගත්තා මුස්ලිම් නොවන අවස්ථාවකදී අරාබිවරු මේ රට තුලට පැමිණියා ඒ අවස්ථාවේදීත් ලංකාවේ කාන්තාවන් ඔවුන් සරණ පාවා ගත්තා ඇයි මේ රටේ නායකවරු රජවරු අරාබි ජාතිකයන්ට අපේ අම්මලව සිංහල අම්මලව සිංහල කාන්තාවන්ව දීග දුන්නේ හේතුව ඒ අරාබි ජාතිකයන් අතර පැවතුණු ගති ලක්ෂණ ඔවුන්ගේ සම්ප්‍රදායන් ඔවුන්ගේ තිබෙන්නා වූ ඒ සමාජ රටාවන් හැසිරීම් රටාවන් මේ සියල්ලක්ම බලලා තමයි සරණ පාවලා දුන්නේ ඒ නිසා පැමිණි අරාබි ජාතිකයන් රට සූරංකන අරමුණෙන් ආවේ නැහැ මෙරටට විදේශ ආක්‍රමණයන් පැමිණෙනකොට අකුරණ වෙනුවෙන් පෘතුගීසීන් පළවා හරින්නට අරාබි ජාතිකයන් තිදෙනෙකු පොර බදලා තිබෙනවා සටන් කර තිබෙනවා එපමණක් නෙමෙයි සහෝදර සහෝදරියනි මේ සාමාන්‍ය දෙයක් නෙමෙයි ඔබ සියලු දෙනාම දන්නා ඓතිහාසික කතාවක් තමයි මාරක්කලේ මාරක්කලේ මරක්කලේ කතාව මොනවද ඒ කතාව අපේ මුස්ලිම් කාන්තාවන් කියන්නේ කළු ඇඳගෙන පොරවාගෙන කිසිම දෙයක් මේ සමාජය වෙනුවෙන් නොහිතන ජන සමාජයක් කියලා තමයි මුස්ලිම් නොවන ජනතාව බහුතරයක් හිතන්නේ එසේ නොවේ සහෝදර සහෝදරිනී මේ මුස්ලිම් ජන සමාජයේ අපේ ඉතිහාසයේ ඉඳ තිබෙනවා වීර කාන්තාවෝ ඒ කාන්තාවන්ගේ වීරකම දිහා බලලා වර්තමානයේ මුස්ලිම් පුරුෂයෝ පවා මවිතයට පත් වෙනවා අපේ මුස්ලිම් කාන්තාවෝ රණබිමේදී සතුරන් බලලා සතුරන් දැකලා දුවන පලා යන ජාතියක් නෙමෙයි ඒක නබි නායකතුමාගේ ඉතිහාස කතාවෙත් යුද සටන් බිම්වල අපගේ කාන්තාවන්ගේ ඒ වීරත්වය අප දැක තිබෙනවා නමුත් මේ මම කතා කරන්නේ මුස්ලිම් කාන්තාවකගේ ඒ වීර පරිත්‍යාගය ෆාතිමා කියලා මුස්ලිම් කාන්තාවක් හිටියා මහනුවර රජ කරපු දෙවන රාජසිංහ රජතුමාගේ කාලේ 1600 ක්‍රිස්තු වර්ෂ 1635 සහ 1687 වන කාල සීමාවක් දෙවන රාජසිංහ රජතුමා රජ කරා ඒ දෙවන රාජසිංහ රජතුමා ඌව පළාතේදී බලංගොඩ ප්‍රදේශයේදී පෘතුගීසීන් සමග සටනක් කරා ඒ සටනේදී දෙවන රාජසිංහ රජතුමාට ඒ සටනෙන් පලා යන්නට පෙරදිලා තම ජීවිතය ආරක්ෂා කරගන්නට තත්වයක් උදා වෙනවා එසේ එතුමා පලා යද්දී පංගර ගම්මන කියන ගම්මානයේ වෙතට ඒ රජතුමා දෙවන රාජසිංහ රජතුමා පලා යනවා පෘතුගීසීන් දෙවන රාජසිංහ රජතුමාව නිරපාගෙන අවස්ථාවේදී පංගර ගම්මන කියන ගම්මානය තුල එක් ගසක බෙණයක් දැක්ක රාජසිංහ රජතුමා ඒ කොස් ගසත් පිලාමර කොස් ගසත් ඒ කොස් ගසේ බෙණයක් දැකලා ඒ බෙණය තුලට දෙවන රාජසිංහ රජතුමා රිංගල තමන්ව ආවරණය කරගන්නවා පෘතුගීසීන් විසින් තමන්ව කොටුණු කරගන්නට තමන්ව ආරක්ෂා කරගන්න අවස්ථාවේදී ඒ කොස් ගස අසල ගව මඩුවක් තිබුණා ඒ ගව මඩුවේ කිරි දෝමින් සිටි එළදෙනුන්ගෙන් කිරි දෝමින් සිටි ෆාතිමා කියන ඒ කාන්තාව පෘතුගීසීන් දකිනවා දැකලා අහනවා රජතුමා මෙම පැත්තෙන් පලා ගියාද මෙම දිසාවෙන් රජතුමා පලා ගියාද කියලා අහනවා අහනකොට ඒ කාන්තාව කියනවා නැහැ රජතුමා මෙම දිසාවෙන් පලා ගියේ නැහැ කියලා එඩිතරව භය නැතිව තමන් පවසන දේ බොරුවක් කියන එක ඒ පෘතුගීසි සොල්දාදුවන්ට දැනුණා නම් තම ජීවිතය එම අවස්ථාවේදීම පරිත්‍යාග කරන්නට වෙයි ජීවිතය අත්හරින්නට වෙයි අවසන් උස්ම එළන්නට වෙයි කියලා දැනගෙන හිටි ඒ ෆාතිමා කියන කාන්තාව නිර්භීතව මුස්ලිම් ජන සමාජයේ ලයක් සහිත කාන්තාවක් වශයෙන් පවසනවා නෑ රජතුමා ගියේ නෑ මේ දිසාවෙන් රජතුමානන් ගියේ නෑ කියලා රජතුමානන් සැඟවුණු ස්ථානය කිව්වේ නෑ පුත්සගීසින්ට තේරුණා රජතුමාව ආරක්ෂා කරන්නට තමයි මේ කාන්තාව බොරු කියන්න කියලා ඒ කාන්තාව කැබලි වලට කපලා අමු අමුවේ මරා දැම්මා නමුත් අවසන් හුස්ම එළනතෙක් මේ රට වෙනුවෙන්
මේ ශ්‍රී ලංකාව තුල විදේශීය ජාතිකයන්ගේ බලවේගවලට කිසිදු ඉඩක් ලබා නොදිය යුතු නිසා ඒ ෆාතිමා කියන මුස්ලිම් කාන්තාව හවසන් උස්මේ එළනවා පෘතුගීසීන් එම ස්ථානයේ නිවත් වී යනවා දෙවන රාජසිංහ රජතුමා ඒ ෆාතිමා නැමැති කාන්තාව මුස්ලිම් කාන්තාවගේ ඒ කැබලිවලට කැපුණු මුතදේහය බලලා තමයි කිව්වේ මා රැක්කලේ මාව ආරක්ෂා කරපුලේ එය සංසිප්ත වෙලා මරක්කලේ කියලා ඒ ජාතීන්ට ආමන්ත්‍රණය කරනු ලැබුවයි කියලා ඉතිහාස කතාවක් තිබෙනවා මේයි අපේ ජාතිය කරපු දේවල් අපි සාමාන්‍ය වශයෙන් හිටියේ නැහැ ඒ වගේම වසර ක්‍රිස්තු වර්ෂ 1155 දී ස්පාඤ්ඤයේ යෝනක රාජ්‍ය පරම්පරාවේ නවාබ් රජතුමාගේ කාලේ වයඹදිබ උගණ්ඩාවේ විසු පඬිවරයෙකු වන අබූබක්කර් මොහම්මද් ඉබ්නු අබ්දුල් මලික් ඉබ්නු තුෆයිල් කියන ඒ පුද්ගලයාව ඔවුන්ගේ පුද්ගලයා අරහා වෛද්‍ය වෙද පරම්පරාවක් බිහි වෙනවා ඒ වෙද පරම්පරාවේ තුන් දෙනෙකු විවිධ ප්‍රදේශවලට ගිහිල්ලා ඔවුන් ජීවත් වෙනවා එක් පුද්ගලයෙකු මිසරයට ඊජිප්තුවට යනවා තවත් පුද්ගලයෙකු උතුරු ඉන්දියාවේ පදිංචි වෙනවා අනෙක් පුද්ගලයා කොහෙටද ගියේ ශ්‍රී ලංකාවට පැමිණෙනවා ඒ ශ්‍රී ලංකාවට පැමිණි ඒ වෛද්‍ය පරම්පරාවෙන් පැමිණි පුද්ගලයා තමයි කෑගල්ල දිස්ත්‍රික්කයේ අරණායක දිප්පිටියේ ගැටබේරිය වලව්වේ විසු පල්කුඹරේ වෛද්‍ය තිලක රාජකරුණා ගෝපාලන අධිකාරම් මුදියන්සේලාගේ බේද්ගේ හජ්ජි මුහන්දිරම් සේගු මොහම්මද් උඩයාර් මේ උඩයාර් කියන්නේ සාමාන්‍ය වෛද්‍ය පරම්පරාවක් නෙමෙයි අවසාන වශයෙන් වටදෙනිය ප්‍රදේශයේ මහනුවර දිස්ත්‍රික්කයේ වටදෙනිය ප්‍රදේශයේ මේ වෙද පරම්පරාව පැවතියා මේ වෛද්‍ය පරම්පරාව රජයේ රජතුමාගේ පුතුගීසීන්ගේ කාලේ ජීවත් වුණු රජතුමාගේ රාජ්‍ය සභාවේ යුද සේනා පිටත් කර යවනකොට ඒ යුද සේනාවන් වලට වෙද පාසුකම් සපේන ප්‍රධාන අග්‍රගණයේ වෛද්‍යවරයෙක් වශයෙන් මේ උඩයාර් කියන වෛද්‍යවරයාව යවනවා අපි මේ රටේ හමුදා සේවයේ ඈත අතීතයේ සිටලා ආවා අපි සාමාන්‍ය ජන කොට්ටාසයක් නෙමෙයි අපි මෙම රටේ යෝනකවරු වශයෙන් 1900 ක්‍රිස්තු වර්ෂ 1634 සිට 1684 දක්වා අපි මේ රටේ ස්වාධිපත්‍ය වෙනුවෙන් සටන් කර තිබෙනවා ඔට්ටු බලකාය කියලා බලකායක් තිබුණා මේ ඔට්ටු බලකාය ශ්‍රී ලංකාවේ යෝනකවරුන්ගේ සිංහල යුද හමුදාවේ ප්‍රධානතම කොටසක් වුණා ඔට්ටු පැන්නිය කියලා සඳහන් කරනවා 17 වන සතවර්ෂයේ වැල්ලවාය යුද්ධයේදී ප්‍රමුඛ ස්ථානයක් අරගෙන මේ රටේ ජාතිය වෙනුවෙන් සටන් කරේ මේ ඔට්ටු බලකාය ඒ ඔට්ටු බලකායේ සිටියේ මුස්ලිම් ජාතික යෝනකවරු ඔට්ටුවන් මේ රට තුල සිටියාද කියලා අහන්න පුළුවන් ඔව් සිටියා ඔට්ටුවන් මේ රට තුල ඇතිදැඩි කරනු ලැබුවා ඇතිදැඩි කරනු ලැබුවේ මේ යෝනක ජාතීන්ගේ ඒ ඔට්ටු බලකාය උදෙසා කොහෙද ඇති කරේ මන්නාරමේ එවැගේම සිලා මන්නාරම ප්‍රදේශයේ සිලාවතුරේ කියලා සිලාවතුරේ කියන නගරෙන් සැතපුම් දෙකක් පමණ දුරින් පිහිටි යාපනයට යන ප්‍රදේශයේ තිබෙන තවත් ගම්මානයක මෙම ඔට්ටු බලකාය සඳහා ඔටුවන් ඇතිදැඩි කරනු ලැබුවා අදත් පවා මන්නාරමේ ඔටුවන් සඳහා කෑමට ලබා දෙන බෝබ් ගස් යනුවෙන් සඳහන් කරනු ලබන ෆා ඔබබ් කියන අරාබි භාෂාවෙන් ගස් දෙවර්ගයක් පැල කරනු ලබා තිබෙනවා ඒ බෝබ් ගස් අනුභව කරන්නේ ඔටුවන් පමණයි වෙන කිසිදු සත්වයෙකුට බෝබ් ගස් අනුභවණය කරන්නට බෑ මොනවටද ඒ ආවේ ඔටු බලකායට ඔටුවන් පුරුදු පුහුණු කරවලා මුස්ලිම් ජාතිකයන් මේ රට වෙනුවෙන් සටන් කර තිබෙනවා ඒ ඌව වෙල්ලාස්සේ සටන වෙනුවෙන් ඔවුන් පෙනී සිට තිබෙනවා මේ සඳහා ගෞරව කරනු පිණිස මේ ඔටු බලකාය සඳහා අඟුරංකිත මහා දේවාලයේ මේ ඔටු බලකාය ගෞරවය කිරීම උදෙසා රාජකීය ප්‍රතිඥාත දේව අංගම් රෙද්ද කියලා එක් රෙද්දක් තිබෙනවා ඒ රෙද්දේ ඔටු බලකාය සිතුවම් කරලා රජ දෙවන රාජසිංහ රජතුමා ඒ ප්‍රතිඥාත ඒ රාජසිංහ රජතුමා දේව අංගම් රෙද්දේ ඔටු බලකාය සිතුවම් කරලා ප්‍රදානය කරා මේ ඉතිහාසයක් අපට තිබෙනවා එපමණක් නෙමෙයි සහෝදර වරුනි සහෝදරියනි
අපි ඈත අතීතයේ පමණක් නෙමෙයි මෑත අතීතයේ පවා මේ රටේ නිදහස වෙනුවෙන් අපි පරිත්‍යාග කර තිබෙනවා මේ රට නිදහස උදෙසා විවිධ ජාතිකයන් අප මේ රට ආක්‍රමණය කරනකොට මේ රටේ මුස්ලිම් ජාතිකයන් අපේ රටේ ස්වාධිපත්‍ය වෙනුවෙන් කටයුතු කර තිබෙනවා ඔබ සියලු දෙනාටම දන්නවා 1864 වසරේ මාර්තු මාස 21 වන දින ඒ මාර්තු මාස 21 වන දිනේ තමයි ශ්‍රී ලංකාවේ ජාතික පොලිස් දිනය ශ්‍රී ලංකාවේ ජාතික පොලිස් දිනය සමරන්නේ මාර්තු 21 මොකද්ද මේ මාර්තු 21 වන දිනට පදනම වුනේ ඒ පදනම තමයි තුවාන් සබාන් කියන පොලිස් කොස්තාපල් වරයෙකු ඝාතනය කරනු ලැබීම තුවාන් සබාන් කියන්නේ මෙරටේ ශ්‍රී ලංකා පොලිස් දෙපාර්තමේන්තුවේ පොලිස් සේවය වෙනුවෙන් මෙරට තුල ප්‍රථම වශයෙන් දිවි පරිත්‍යාග කරපු පොලිස් නිලධාරිවරයෙක් පොලිස් දිනයේ සමරන කොට තුවාන් සබන්ව ශ්‍රී ලංකා පොලිස් දෙපාර්තමේන්තුව අනුස්මරණය කරනවද සිහිපත් කරනවද කියන එක අප දන්නේ නැහැ කිසිදු දිනක අපි ජාතික පොලිස් දිනේ දැකලා නැහැ ශ්‍රී ලංකා පොලිස් සේවයේ ජාතික වෙබ් අඩවියේ පවා කිසිදු තැනක තුවාන් සබන්ගේ නම සඳහන් වෙලා නැහැ රට වෙනුවෙන් දිවි පුදපු පොලිස් සේවය වෙනුවෙන් තම දිවි පරිත්‍යාග කරපු ඒ තුවාන් සබන්ව ඇයි මේ රට අමතක කරේ මේ රටේ මුස්ලිම් වරු දිවි පුදපු එක ද්‍රෝහිකමක් කියලා හිතලාද ඔබ ඉංග්‍රීසි ජාතිකයන් වෙනුවෙන් තුවාන් සබන් පෙනී හිඳමින් දිවි පරිත්‍යාග කරපු එක අපි ජාතික වීරවරයෙක්ගේ ක්‍රියාවක් වශයෙන් සලකන්නේ නැතයි කියලා ඔබ හිතනවනම් ඒ තුවාන් සබන්ව ඝාතනය කරපු මම්මලේ මරික්කාර්ව ඇයි ඔබ අමතක කරේ මම්මලේ මරික්කාර් කියන්නේ කවුද සූර වීර සරදියල්ගේ දකුණු අත සූර සරදියල් ගැන දන්නවා සූර සරදියල්ව මේ ලංකාවේ හැම ජන කොට්ටාසයක්ම දන්නවා නමුත් ඒ අවස්ථාවේදී වසර 1864 දී සූර සරදියල් සමග මේ රට වෙනුවෙන් ඉංග්‍රීසි ජාතිකයන් විසින් එල්ලුම් ගා ලබා දීලා මරණීය දඬණය විඳපු මම්මලේ මරික්කාර්ව මේ රටේ ලේකකයෝ අමතක කරලා මේ රටේ ඉතිහාසඥයෝ අමතක කරලා මේ රටේ ජනමාධ්‍ය අමතක කරලා ඇයි අමතක කරේ මම්මලේ මරික්කාර් මේ රට ආක්‍රමණය කරන්නට තුවාන් සබන්ව ඝාතනය කළේ නැ තමන්ගේම ජාතිය කෙනෙක් වෙලත් තමන්ගේම ආගමේ කෙනෙක් වෙලත් තුවාන් සබන්ව සූර සරදියල්ගේ දකුණත වුණු මම්මලේ මරික්කාර් ඝාතනය කරේ තුවාන් සබන් විදේශ ජාතිකයන්ට සේවය කරපු නිසා අප රටේ සිංහල රජවරුන්ගේ ඒ පාලන කාලය තුල විවිධ රදලවරු හිටියා රදල නායකයෝ හිටියා පෘතුගීසීන්ට ලන්දේසීන්ට ඉංග්‍රීසීන්ට රජතුමාව පාවා දුන්නු පිරිස් හිටියා ඒ පිරිස දේශද්‍රෝහීන් වශයෙන් සලකනු ලැබුවේ නැහැ එසේනම් තුවාන් සබන්වත් දේශද්‍රෝහියෙක් වශයෙන් සලකනු ලබන්න බෑ හරි තුවාන් සබන්ව පොලිස් දිනේ එනම් මාර්තු මාස 21 වෙනිදා ජාතික පොලිස් දිනය කියලා සමරන්නටත් බෑ හේතුව ජීවිත පරිත්‍යාග කරපු දිනය ඒ පරිත්‍යාගයක් වශයෙන් සලකනවා නම් ඒ තුවාන් සබන්ගේ දිවි පරිත්‍යාග කරපු දේ ප්‍රකාශයටපත් කරන්න ඔහු දේශීය වීරවරයෙක් කියලා මම්මලේ මරික්කාර් ඉංග්‍රීසි ජාතිකයන්ගේ අවි ආයුධ අරගෙන සිංහලයේ ජනතාව ඝාතනය කරන්නට නිදහස් අරගලය වෙනුවෙන් අඬනගපු සූර සරදියල්ව ඉංග්‍රීසි ජාතිකයන්ගේ ඒ ආහාර පාන ඔවුන්ගේ දුම්රිය ගමනාගමනය අඩන් නවත්තලා ඒ බඩු බාහිලාදිය සියල්ලක්ම අරගෙන රටේ වෙසෙන දුගී දුප්පත් ජනතාවට බෙදහැරීමේ කටයුතු කරපු ඒ සූර සරදියල් සමග එකට හිටිය මම්මලේ මරික්කාර් තුවාන් සබන්ව මැරුවේ රට වෙනුවෙන් එල්ලුම් ගා ගියේ දෙන්නම එකට නමුත් මම්මලේ මරික්කාර්ව අද අමතක වෙලා මෙහෙම කරන්න එපා මේවා අමතක කරවන නිසා තමයි මුස්ලිම් ජාතිකයන් උඩින් පැනපුව පිරිසක් වශයෙන් ආසින් රටම පිරිසක් වශයෙන් අද ඇතම් ජාතිවාදීන් ඉස්මතු කරලා පෙන්වන්නේ අපි මේ රට වෙනුවෙන් පරිත්‍යාග කරා මම්මලේ මරික්කාර් අවසන් උස්ම එළනතෙක්
किसी विटक देवरी नोवी मेरठ वेनुवेन तमन दिवि पुदन्नट सूदानम कियला सूर सरदियल लेक्क मेरुना दंडुवम विदगत्ता एव अमतक करन्न एपा एपमनक नेमेई 1818 ए केरल्लेदी 1815 ब्रितान्य जातिकयन मेरठ आक्रमणय करन अवस्थावेदी मेरठे सिंहल रजवरु समग गिविसुम अच्छान करगेन उडरट गिविसुम कियला गिविसुमक अच्छान करनु लबुवा ए गिविसुम अच्छान करपु मोहतेम रटे विविध तन्वल इंग्रीसी विरोधी केरल्लक अति उना ए इंग्रीसी विरोधी केरल्ल अति वेन अवस्थावेदी विशेषयेन्म 1818 जनवरी मास दावन दिन इंग्रीसी जातिकयन्ट विरुद्धव सटन करपु वीर केप्पटी पोलव देशद्रोहियेक वशयेन इंग्रीसी ब्रितान्य अधिराज्य नम करनु लबुना ए देशद्रोही लैस्तुवे वीर केप्पटी पोल समग तवत् सिंहल बौद्ध नायकवरु दाट दिनेक हिटिया ए दहनम दिनाम ब्रितान्य राज्य विसिन देशद्रोहीन वशयेन संधान करन कोट दानम दिनेक पमनक्द हिटिये ए दानम दिना पमनक्द इंग्रीसी जातिकयन्ट विरुद्धव वीर केप्पटी पुललत एक्क सटन करे नै मेरठे विविध देशीन दसातीन सिंहले जनताव समग एकतु वेला मुस्लिम जातिकयन सटन करा मट्टक मडकलपुव दृष्टिक्के मीरा होसन अव्वक्केर कियन रायमुने कियन प्रदेशयट अयत् पुद्गलयेक होसन लेब्बे उदुमा लेब्बे रायमुने कियन प्रदेशयट अयत् केनेक अव्वक्कर ईसा मुहंदिरम समंतुरे प्रदेशयट अयत् केनेक अनीस लेब्बे मर्दमुने प्रदेश आयत किनेक एवगेम त्रिकुणामल दिस्त्रिक्केट आयत शेख दीदी कीन पुद्गलया तोपूर प्रदेशे सलंबदी उडेयार कीन पुद्गलया कुच्चवेली प्रदेशे मोहम पीर मोहम्मद कीन पुद्गलया ए पुद्गलयागे गम संधान वेन्ने नै कोयद किला श्रीलंकावे वीर केप्पटी पोललत एक्क मे रट वेनुवेन इंग्रीसी जातिकयन्ट विरुद्धव मुस्लिम जातिकयन हत देनेकु देशद्रोहीन वशयेन प्रकाशयट पत् करनु लबुवा अपि कका बिबी निदागत्तु जन समाजयक नेमेई मेरठ वेनुवेन अपि युद्ध कर तिबेनवा मेरठ वेनुवेन अपि केरली गसा तिबेनवा मेरठ वेनुवेन अपि पोर बेद तिबेनवा जनाधिपतिमा मैत्रीपाल सिरिसेन मैतिमा वीर केप्पटी पोल प्रमुख ए सिंहल बौद्ध नायक वरुण सियलु देनाव देश प्रेमीन जातिक विरुवन वशयेन गसट करनु लबुवा जातिक विरुवान वसेन ओन्व आमंत्रणे केरुवा देशद्रोही कियन ए गैसेट पत्रय अवलंगु करला देश प्रेमीन केरुवा नमुत तववनतुरु ए मुस्लिम जातिकयन हद देनाव देश विरुवान वसेन देश प्रेमीन वसेन जातिक विरुवान वसेन तवमत नम करेने ऐ मुस्लिम जातिकयन ब्रितान्य जातिकयन्ट विरुद्धव सटन करपु एक वरदक्द ऐ अपि देश प्रेमी नौने ऐ अपि जातिक विरुवन नौने अपि मे रटे निदहस अरगले वेनुवेन वीदि बैला सटन करपु जन समाजय पलमु वरट 2016 वसरेदी तौहीद जमात संविधानय मे रटट विवृतव प्रकाश करा ए विरुवन हद देनाव मुस्लिम विरुवन हद देनाव जातिक विरुवन बवट पत् करन्न कियला मे रजयट इल्लीम करा රජය සවන් දුන්නේ නැහැ ඊට පසුව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී වර්තමාන හිටපු රාජ්‍ය අමාත්‍ය වර්තමාන මඩකලපුව නැගෙනහිර පළාතේ ආණ්ඩුකාර හිස්බුල්ලා මැතිතුමා රජයට සාක්ෂි සාධක සහිතව ඒ වීරවරුන් හත් දෙනාගේ ඉතිහාසගත ලේඛන සමග රජයට ලබා දුන්නා තවනතුරු ගැසට් කරේ නැහැ හැයි මෙම කුඩම්මගේ සැලකිලි අපේ සමාජයට අපි රට වෙනුවෙන් දීපු දපු අය නෙමෙයිද ටීබී ජාය 1920 ඒ කාල වකවානුවේදී ශ්‍රී ලංකාවේ ජාතික කොංග්‍රසයේ බී කරනවා ජාතික කොංග්‍රසයේ බී වන්නේ මෙරටේ බ්‍රිතාන්‍ය අධිරාජ්‍ය ශ්‍රී ලංකාව යටත් විජිතයෙන් සම්පූර්ණයෙන්ම නිදහස් වීම සඳහා සිංහල ජාතික නායකවරු ඒ වෙනුවෙන් පෙනී හිටියා SWRD බණ්ඩාරනායක මහත්මයා පෙනී හිටියා DS සේනානායක FR සේනානායක පොන්නම්බලම් රාමනාදන් පොන්නම්බලම් අරුණාචලම්
විවිධ ජාතික නායකවරු ඒ නිදහස් ජාතික කොංග්‍රසයේ සම්බන්ධ වුණා. තරුණ උපාධිධාරි ටීබී ජායා මහත්මයා මැලේ ජාතිකයේ ඔහු මෙම ජාතික කොංග්‍රසයට සම්බන්ධ වෙලා රටේ නිදහස් අරගලය වෙනුවෙන් හඬ නගනවා. ඒ නිදහස් සටනේ ඒ අරගලයේ බැරෑරුම්කම කෙතරම් දුරට ගියාද කියනවනම් 1948 පෙබරවාරි 4 වනදා තමයි අපි නිදහස ලැබුවේ. නමුත් 1947ම මේ සියලු නිදහස් දින සැමරුමෝද නිදහස් දින අර නිදහස් අරගලය වෙනුවෙන් විවිධ පරිත්‍යාගයන් සිදු කරන්නට පටන් ගන්නවා. ආචාර්ය ටීබී ජායා මහත්මයා, සර් රාසික් ෆරීඩ් මහත්මයා, වෛද්‍ය ආචාර්ය එම්සීඑම් කලීල් මහත්මයා, බදියුද්දීන් මහමුද් මහත්මයා සියලු දෙනාම එකතු වෙලා 1939 මාර්තු 5 වන දින කොළඹ ජාහිරා විද්‍යාලයේ ජාහිරා විදුහලේ ක්‍රීඩා පිටියේ රැස්වීමක් ජාතික දේශපාලන සමුළුව යන නමින් රැස්වීමක් රැස් කරනවා. සිංහල බෞද්ධ නායකවරු, හින්දු දෙමළ නායකවරු, මුස්ලිම් ජන සමාජයේ සියලුම ජාතිකයන් නායකවරු ඒ සමුළුවේ සහභාගී වුණා. ඒ අවස්ථාවේදී මේ දේශය ආමන්ත්‍රණය කරමින්, මේ දේශය පිළිබඳව කතා කරමින් අපේ රටේ ජාතික නායකවරු වශයෙන් සලකනු ලැබිය යුතු ඒ ටීබී ජායා මහත්මයාගේ අගනා වටිනා කතාව රන් නකුරෙන් ලියවිය යුතු කතාවක්. හේතුව එදා 1947 වෙනකොට ලෝකයේ දෙවන යුද සංග්‍රාමයේ අවසන් වෙලා තිබුණේ. ඒ කාලවකවානුවේදී සියලු රටවල් වලට නිදහස ලබා දීම සඳහා ඉංග්‍රීසි ජාතිකයන් පෙළඹෙනවා. මහා බ්‍රිතාන්‍යයේ මහා රජින කොන්දේසියක් නියම කරනවා. සියලුම රටවල යටත් විජිත රටවල ජනතාව අතුරින් අතරෙන් තුනක ප්‍රමාණයක් අතරෙන් තුනක කොටසක් කැමැත්ත පළ කරානම් මනාපය පළ කරානම් ඒ යටත් විජිත වලට මම නිදහස ලබා දෙනවයි කියලා ඒ මහරජිනගේ නියෝගයක් පළ වෙනවා. ඒ නියෝගය ලංකාවටත් ආවා. ලංකාවට ඒ නියෝගය පැමිණෙනකොට මේ ලංකාවේ නිදහස වෙනුවෙන් කට්ටිය හිටියේ කී දෙනාද? මේ ලංකාවේ නිදහස වෙනුවෙන් අපේ සිංහල බෞද්ධ ජනතාව අතර හිටියේ 3/2 ප්‍රමාණයක් පමණයි. සමස්ත සිංහල බෞද්ධ ජන සමාජය එකතු කරාම මේ රටේ ජනගහණයෙන් 3/2 පමණයි ආවේ. මහා බ්‍රිතාන්‍ය රජන කිව්වේ 4/3 ශ්‍රී ලංකාවේ මනාපය ඕනේ කියලා. දැන් 4/3 ලබා ගන්න නම් 3/2 කියන්නේ 68යි. 4/3 කියන්නේ 75යි. 75කගේ මනාපය ලබා ගන්න නම් දෙමළ ජාතිකයන්ගේ මුස්ලිම් ජාතිකයන්ගේ මනාපය ලබා ගත යුතුව තිබුණා. ඒ අවස්ථාවේදී දෙමළ නායක සීසි පොන්නම්බලම් රාමනාදන්, පොන්නම්බලම් අරුණාචලම් ලගෙන් ශ්‍රී ලංකාවේ සිංහල බෞද්ධ නායකවරු ඉල්ලීම් කරනවා ඔබගේ මනාපය පළ කරන්න කියලා. ඒ අවස්ථාවේදී පොන්නම්බලම් රාමනාදන් මොනවද කිව්වේ? මේ රටේ ද්‍රවිඩ ජාතිකයන්ට සරි සමානව හරි අඩක් හිමිකම් ලැබිය යුතුයි, අයිතිවාසිකම් ලැබිය යුතුයි. ඒ සඳහා වගකීම් සාතිකයක් තිබුණොත් පමණයි අපි ශ්‍රී ලංකාවේ ඒ බටහිර ජාතිකයන්ගේ යටත් විජිතයෙන් මේ රට නිවහල් කරන්නට, නිදහස් කරන්නට මනාපය පළ කරන්න කියලා පොන්නම්බලම් රාමනාදන්ලා කියනකොට මේ රටේ දේශප්‍රේමී රන් නකුරෙන් සනිටුවන් කරන්නට අපි බැඳී සිටින ඒ ආදරණීය නායක ටීබී ජායා පවසනවා සුළු ජාතීන් වශයෙන් මුස්ලිම් ජාතිකයන්ට මේ රටේ අයිතිවාසිකම් පිළිබඳව, ව්‍යවස්ථාදායක සභාවේ මුස්ලිම් ජාතිකයන්ගේ නියෝජනය පිළිබඳව යම් යම් ප්‍රශ්න තිබෙනවා. නමුත් ඒවා කතා කරන වෙලාවක් නෙවෙයි මේ වේලාව. මේ වෙලාවේ අපි සිංහල බෞද්ධ නායකයන් සමග එකමෙන් අත්වැල් බැඳගෙන මේ රටේ ස්වෛරියත්වය හා ස්වාධිපත්‍ය නිදහස ලබා ගැනීමට තමයි අපි කටයුතු කරන්න කියලා. අපිට ගුටි බැට තිබුණත්, අපිට අවාසිකම් තිබුණත්,
අපිට අලාභකම් තිබුණත් ඒ සියල්ල අපි විඳදලා ගන්නට සූදානම් කියලා අපේ දේශ මාමක ජාති මාමක නායක ටීවී ජායා මහත්මයා පැවසුවා මුද්දරවලට ටීවී ජායාගේ නම දාලා ප්‍රමාණවත් නැහැ එක් එක් මං මාවත් වලට ටීවී ජායා මාවත කියලා නම දාලා ප්‍රමාණවත් නැහැ මේ රටේ විශේෂයෙන්ම මේ පරිත්‍යාගයේ ටීවී ජායා මහත්මයාගේ මේ කතාවේ තිබුණු ඒ ප්‍රගතිශීලීත්වය රට දය වෙනුවෙන් වූ ඒ ජාතිකත්වය ගැන බලලා ආඩම්බර වෙලා 1947 දී නැවත වතාවක් SWRD බණ්ඩාරනායක මහත්මයා නිදහස වෙනුවෙන් පෙළ ගැසුණු ඒ රැස්වීමේදී පවසනවා මේ රටේ සිංහල බෞද්ධ ජනතාවගේ නිදහස වෙනුවෙන් මේ රටේ ශ්‍රී ලාංකේය ජනතාවගේ නිදහස වෙනුවෙන් දුරදක්නා නුවණින් අනුන්ගේ වැරදි ඉවසමින් තමන්ට සිදුවෙන්නා වූ සියලු අඩ අංගහිඟකම් ඉවසමින් මෙරට වෙනුවෙන් ප්‍රමුඛත්වය ලබා දීලා කතා කරපු ඒ ටීවී ජායා මහත්මයාගේ ඉල්ලීම් වල තිබෙන සාධාරණත්වය මම ඉටු කරනවායි කියලා SWRD බණ්ඩාරනායක මහත්මයා කිව්වා. නමුත් ඉටු වුණේ නැහැ. ඉටු වුණේ නැති එක වෙනම කතාවක්. අපි තවවනතුරු යම් යම් ප්‍රශ්න වලට මුහුණ දෙමින් සිටනවා. නමුත් අපගේ නායකවරුන්ගේ ඒ මානසිකත්වයෙන්ම තමයි වර්තමානයේ අපිත් ඉන්නේ. බදියුද්දීන් මහමුද් මැතිතුමා පැවසුවා මා මේ රටේ උන්නතිය වෙනුවෙන් නිදහස වෙනුවෙන් තමයි කතා කරන්නේ. මට කිසිදු අවස්ථාවක අපගේ ජාතිය ප්‍රමුඛ කරවල මේ රටේ නිදහස වළලා දමන්නට මම කැමති නැහැ. මම සිංහල බෞද්ධ නායකවරුන් සමග නිදහස් අරගලයේ අත්වල් බැඳගෙන කටයුතු කරනවා මේ මම් පමණක් නොවේ සමස්ත ශ්‍රී ලාංකේය මුස්ලිම් ජනතාව වෙනුවෙන් මම ප්‍රකාශ කර සිටිනවායි කියලා බදියුද්දීන් මහමුද් මැතිතුමා පැවසුවා. ඒ වගේම ව්‍යවස්ථා දායකයේ පනත් කෙටුම් පතක් ගෙනාවා SWRD බණ්ඩාරනායක මහත්මයා රටේ ස්වාධිපත්‍ය පිළිබඳව පනතක් ඒ පනතේ විවිධ බලපෑම් මුස්ලිම් ජනතාවට තිබුණා. නමුත් ඒ සියල්ලක්ම අමතක කරලා මුස්ලිම් ජනතාවගේ ප්‍රශ්න අපේ ගෙදර ප්‍රශ්න පසුව විසඳගමු කියලා අපේ සමස්ත පොදු සතුරාව අපි පන්නා දමමු කියලා ව්‍යවස්ථාදායක සභාවේ සරාසික් ෆරීඩ් මැතිතුමා හා බදියුද්දීන් මහමුද් මැතිතුමා ඒ ස්වාධිපත්‍ය පනතට තම ඡන්දය ප්‍රකාශ කරලා කිව්වා මේක නාමික ප්‍රකාශයක් නෙමෙයි සමස්ත මුස්ලිම් ජාතිකයන්ගේ කැමැත්ත කියලා කිව්වා. මෙන්න අපි මේ රට වෙනුවෙන් නිදහස වෙනුවෙන් සටන් කරපු ඇති. අපි වෙනම පළාත් ඉල්ලුවේ නැහැ. වෙනම දිස්ත්‍රික්ක ඉල්ලුවේ නැහැ. අපිට වෙනම පාලන ස්වයං තීරණ ගැනීමේ පාලන බලයක් ඉල්ලුවේ නැහැ. මේ රටේ ස්වාධිපත්‍ය වෙනුවෙන් තමයි අපේ නායකවරු කටයුතු කරේ. මෑත ඉතිහාසයේ ඔබ සියලු දෙනාම දන්නා වසර 1996 දී ඝාතනයට ලක්වුණු ලුතිනන්ට් කර්නල් ඝාතනයට ලක්වන අවස්ථාවේදී මේජර් වරේක වශයෙන් කටයුතු කරපු ලතීෆ් මහත්මයව මේ රටේ යුද හමුදාව අමතක කරන්නට බෑ. ලතීෆ් මහත්මයා කියන්නේ ප්‍රභාකරන් ප්‍රමුඛ කොටි ත්‍රස්තවාදීන් බයෙන් වෙවුලන මේජර් ලතීෆ්ගේ නම ඇසුරු විගස තම කූට උපක්‍රම සියල්ලක්ම හකුලා ගන්න බයගුල්ලන් බවට පත් කරපු නායකයෙක් තමයි. කොටියවම බය කරවපු අල්ල තියලා නටවපු නායකයෙක් තමයි මේජර් ලතීෆ් කියන්නේ. පාබල හමුදාවේ ශ්‍රී ලංකාවේ කටයුතු කරපු නායකවරයා. ඒ නායකවරයා 1996 ජූලි මාස 19 වන දින ඝාතනය කරනු ලබනවා. හයවන විජේබාහු පාබල ඒ සේනාවේ නමවන සිංහ රෙජිමෙන්තුවේ වීරයෙක් වශයෙන් කටයුතු කරා. මරණයට පත් වුණාට පසුව ලුතිනන් ලතීෆ් යනුවෙන් ගෞරව පදවියක් ලබා දුන්නා. මෙපමණයි. අපි රට වෙනුවෙන් කොටි ත්‍රස්තවාදී වෙනුවෙන් ජීවිත පරිත්‍යාග කරලා තිබෙනවා. ඒ කොටි ත්‍රස්තවාදීන්ගේ නිදහස වෙනුවෙන් අපි ජීවිත පරිත්‍යාග කරලා තිබෙනවා. මේ වගේ විවිධ මේජර්ලා විවිධ ලුතිනන්ලා යුද හමුදා බලයනිවල අපි අපගේ ධායකත්වය ලබා දී තිබෙනවා. අපි කන බොන සැතපෙන ජාතියක් නෙමෙයි. මේ රට වෙනුවෙන් මේ රටේ අනාගතය වෙනුවෙන් මේ රටේ ඈත අතීතයේ පටන් ජීවත් වුණු අපි විවිධ පරිත්‍යාග කරලා තිබෙනවා.
නමුත් අද වෙනකොට අපිට ලැබෙන්නේ කුඩම්මගේ සැලකිලි. අපිව බලන්නේ වපරෑසින් මුස්ලිම් කියපු ගමන් හිතන්නේ අරාබියෙන් මේට ආනයනය කරපු පුද්ගලයන් වශයෙන්. නෑ සහෝදර සහෝදරියනි අපේ ජනතාවගේ ඉතිහාසය ගැන බලලා මදක් අප ජනතාවගේ සහජීවනය ගැන හිතලා අපත් සමග සහජීවනයෙන් කටයුතු කරන්න. මේ රට දය වෙනුවෙන් අපි විවිධ පරිත්‍යාග කරලා මේ කොටි ත්‍රස්තවාදයේ 1990 කාලයේදී එවගිම විවිධ කාලවකවානුවලදී උපන් ගමේ උපන් රටේම අනාථ කඳවුරුවල ජීවත් වුණු ජන සමාජයක් අපි. අපට අපගේ අයිතිවාසිකම් නිසි පරිදි ලබා දෙන්න. අපට අපේ නියෝජනයන් නිසි පරිදි ලබා දෙන්න. ව්‍යවස්ථා ආණ්ඩුකම ව්‍යවස්ථාවන් සම්මත කරනවායි කියලා මුස්ලිම් පාර්ලිමේන්තු නියෝජනය අඩු කරන්නට එපා. සම්මිශ්‍රණ මැතිවරණ ක්‍රමය කියලා මුස්ලිම් පාර්ලිමේන්තු නියෝජනය අඩු කරන්නට එපා. පළාත් සභා මැතිවරණයේ දුර්වලකම් අපි එදා පෙන්වලා දුන්නා. අද ඒ දුර්වලතාවයන් පේනවා. මේ ආපාලන රජයෙන් අපි ඉතාමත් නිහතමානීව ඉල්ලා සිටින්නේ මේ ඈත අතීතයේ අනාදිමත් කාලයක් පටන් පැවත එන අප රටේ මේ ජාතික මේ ජාතිය වෙනුවෙන් ඔබ නීති සම්පාදනය කරනකොට අපි ගැන හිතලා නීති සම්පාදනය කරන්න. සියලුම ජනතාව ආත්මార్థකාමීව හිතනකොට අපි පරార్థකාමීව තමයි හිතලා තිබෙන්නේ. මේ රටේ මුස්ලිම් ජනතාවගේ අයිතිවාසිකම් සීමා කරන්නට එපා. අපට ඉඩම් විකුණන්න එපා කියලා කොහෙවත් ගම්මානවල නීති දාන්න එපා. ගම්මානවල මුස්ලිම් විරෝධී ආකල්ප ඇති කරන්න එපා. හරක් මස් කන ජාතියක් කියලා අපිව කොන් කරන්න එපා. ඒක අපේ ආගමික මතයක්. අපට අනුමත දෙයක් නම් අපි අනුභව කරනවා. විරුද්ධ දෙයක් නම් අපි අනුභව කරන්නේ නැහැ. තව කෙනෙක්ගේ හරකෙක් අපි හොරකම් කරලා අපි අනුභව කරන්නේ නැහැ. අපි උපයන මුදල් වලින් අපි හම්බ කරන මුදල් වලින් මේ රටේ අපි භුක්ති විඳිනවා නම් ඒ වරදක් නෙමෙයි. මේ රටේ ආදායම් බදු ගෙවන පුද්ගලයන් අතර වැඩි ප්‍රමාණයක් ඉන්නේ මුස්ලිම් ජනතාව. අපි වැඩියෙන් ආදායම් බදු ගෙවනවා. මේ රට වෙනුවෙන් සහනාධාර අපි සපයනවා. අපි ජාතික පිළිකා රෝහලට මුස්ලිම් ජනතාවගේ මේ මෑත ඉතිහාසයේ සිදු කරපු පරිත්‍යාගය කාටවත් අමතක කරන්නට බෑ. අතිවිශාල ගොඩනැගිලි සංකීර්ණයක් අතිවිශාල නවීන පන්නේ යන්ත්‍රෝපකරණ සමග මුස්ලිම් ජාතිකයන් තමයි පරිත්‍යාග කරන්නේ. විදේශ අරමුදල් අරගෙන මේ රට තුල ත්‍රස්තවාදයක් බිහි කරනවායි කියලා කවුරුත් බය වෙන්නට අවශ්‍ය නැහැ. මේ රටේ සංවර්ධන ව්‍යාපෘති මේ රජයට ආධාර සපයන්නේ මුස්ලිම් රටවල්. සෞදි අරාබියාව වහබ්වාදීන්ගේ දේශයක් කියලා ඔබ කොන් කරනවා. වහබ්වාදීන්ගේ දේශය කියලා කොන් කරන්නට අවශ්‍ය නැහැ. මේ රජයට සෞදි අරාබියාවෙන් ලැබෙන මුදල් පරිත්‍යාග සංවර්ධන ව්‍යාපෘති අරගෙන බලන්න. මෙරට ආක්‍රමණය කරන්නට සූරා කන්නට ඕමනාවක් අරාබි ජාතිකයන්ට නැහැ. ඔවුන්ට ඕනෑතරම් සප සම්පත් තිබෙනවා. ඕනෑතරම් කණිජ වස්තු තිබෙනවා. මෙරටේ ගම්මානවල මුස්ලිම් කාන්තාවන් ඉස්ලාමීය චාරිත්‍රානුකූලව අඳින පළඳින ඇඳුමකට තාංචි බලවන්න එපා. ඒ කාන්තාව තම පතිවෘත්තභාවය ආරක්ෂා කර ගැනීම සඳහා තමයි ඒ ඇඳුම් අඳින්නේ. එවගේ මේ රට තුල මුස්ලිම් ජාතිකයන් සිදු කරන කිසිම ක්‍රියාවක් වපරෑසින් නොබලා මේ රටේ පරිත්‍යාග කරපු පරිත්‍යාගශීලී රටේ නිදහස වෙනුවෙන් අඬනගපු සටන් කරපු ඈත අතීතයේ පටන් මේ රටේ ස්වාධිපත්‍ය ආරක්ෂා කරපු ජනතාවක් කියලා හිතලා මුස්ලිම් ජනතාවව බලන්න. අපි වරදක් කරා නම් ඒ වැරදි අපට පෙන්වලා දෙන්න. ඒව නිවැරදි කරගෙන අනාගතේ අපි ගමන් කරන්නම්. එසේ නොවි සමස්තයක් වශයෙන් ඔබ අපිව වෛර කරනවා නම් වෛර කරනු ලැබිය යුතු ජාතියක් අපි නෙවෙයි. කිසි විටක මේ රටේ වෛරකාරී ජාතියක් වශයෙන් අපි ජීවත් උනේම නැහැ. ඒවාට මම කියපු මේ සියලු ඉතිහාසගත සිදුවීම් සාක්ෂි දරાવી මතු අනාගතයේ තින්සා අල්ලා මේ රට තුල රට දෙකඩ නොකර ඒකීය රාජ්‍යයක් තුල අද සිංහල බෞද්ධ ජනතාව අතර මේ රට දෙකඩ කරන මේ රට කෑලි වලට කඩන පනත් ගේන්නට කැමැත්ත ලබා ගන්නවා. අපි මුස්ලිම් ජාතිකයන් වශයෙන් ඒට විරුද්ධව පළ කරනවා. අනාගතයේත් මේ රට දෙකඩ කරන්න දෙන්නේ නැහැ. අතීතයේත් අපි දෙකඩ කරේ නැහැ. මෙවැනි රට වෙනුවෙන් ඉතන දේශ ඉතයිසි ජාති මාමක දේශ ප්‍රේමී ජාතියක් වශයෙන් මේ මුස්ලිම් ජනතාව ගැන හිතලා තීන්දුව తీරන ගත්තනම් දේශපාලන තීන්දුව తీරන ගත්තනම් අපි මේ පෙබරවාරි මාස 4 වෙනිදා සමරන්නට යන මේ 71 වෙනි නිදහස් දින සමරුම
සැබෑ නිදහස් දින සමරමක් වෙයි. ඒ හැර මුස්ලිම් ජනතාව කොන් කරන්නට හිතලා හැල්ලු කරන්නට හිතලා මුස්ලිම් ජනතාවගේ නිදහස සීමා කරන්නට හිතලා ඔබ නිදහස සමරනවා නම් මේ නිදහස ඔබ මුස්ලිම් ජනතාව අහකට දමලා සමරන නිදහසක් නම් මේ නිදහස සත්‍ය වශයෙන්ම සැබෑ නිදහසක් වන්නට බෑ. ඒ තමයි SWRD බණ්ඩාරනායක මහත්මයා කියපු ඒ මුස්ලිම් නායකවරුන්ගේ සහයෝගයෙන් ලබාගත්තු නිදහසට තබන තිත කියන එක ඔබ සියලු දෙනාම මතකයේ තබාගන්න. ඒ අනුව ඉන්ෂාඅල්ලා සිලෝන් තව්හීද් ජමාත් සංවිධාන අතීතයේ අපේ මුස්ලිම් නායකවරු ගෙන ආපු ඒ ක්‍රියාපිළිවෙළවල් නිසි පරිදි මේ රට වෙනුවෙන් මතු අනාගතයේත් අපි ගෙනියනවා ඉන්ෂාඅල්ලා. මේ රට වෙනුවෙන් අපි හඬ නගනවා, මේ දය වෙනුවෙන් අපි හඬ නගනවා. ඒ වාගේම ඉස්ලාමීය ප්‍රතිපත්තිය තුල පිහිටමින් ඉස්ලාමීය රාමුව තුල කටයුතු කරමින් මේ දේශය වෙනුවෙන් අපි හඬ නගන්නට සූදානම් කියන එකත් මෙම අවස්ථාවේදී පවසමින් මේවා කතා කරන අපි තව්හීද් ජමාත් සංවිධානය, සිලෝන් තව්හීද් ජමාත් සංවිධානය. තව්හීද් කියන්නේ අන්තවාදී කියලා මීට පස්සෙත් ඔබ හිතනවා නම් ඒ මතයත් වැරදි. අපි අන්තවාදී නොවේ, අපි ජාතිකවාදී, ජාතිකත්වයේ ගොඩනගන සංවිධානයක් කියන එකත් මතකේ රඳවමි. මෙම අවස්ථාව ලබා දුන්නාට සර්ව බලධාරී අල්ලාහ් තාලාට තුති පුද කරමින් මානි හඬවනවා. ඔබ සමට ස්තුති. වාඛිර දාවානා අනිල්හම්දුලිල්ලාහි.